හරි. මම පාඩම ඉස්සරහට යනවා. අපිට අපි කලින් දවස් ඉගෙන ගත්තා සංඛ්‍යානය පාඩම අධ්‍යයන පහකින් තමයි සිදුවන්නේ. හරිද? ඒ අධ්‍යයන පහ මොනවද? ඊට පස්සේ ඒ අධ්‍යයන වලින් අපි පළවෙනි අධ්‍යයන සහ හතර පහ යන අධ්‍යයන තුන එච්චර පළවෙනි අධ්‍යයන අපි කරන්නේ නැහැ. A level syllabus එකේදී හතර පහ යන අධ්‍යයන දෙක ලොකුවට අපිට ඉගෙන ගන්න දෙයක් නැහැ. හරි? ඒ ආකාරයට මම පැහැදිලි කරලා දෙන්නම්. මම කිව්වා අපේ සිලබස් එකේ A level සිලබස් එකේ අපිට ඉගෙන ගන්න අපිට තියෙන්නේ දෙවනි සහ තුන්වෙනි අධ්‍යයන දෙක. ඒ කියන්නේ මම දෙවනි අධ්‍යයන පටන් ගත්ත සංවිධානය කරලා ඒ කියන්නේ එකතු කරන විදි. ඒකෙන් අපි ක්‍රම පහක් ලිව්වා. ඒකේ පළවෙනි එක තමයි අමුදත්ත. ඊට පස්සේ සංඛ්‍යා වැල. ඊට පස්සේ අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය සහ අන්තිමට අපි ඉගෙන ගත්තා සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිද? ඔන්න ඔය හතර ඉගෙන ගත්ත සහ අපිට අවසානයේදී එකක් හිතනවා ඒ පහෙන් සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිද? සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. right. එතකොට දැන් ඔහොම වගුගත කිරීමෙන් එකතු කරන දත්ත ටික. දැන් අපි ඔය දත්ත එකතු කරන ක්‍රම සෙට් එකනේ අපි මුලින් ඉගෙන ගත්තේ. ක්‍රම පහක්නේ. පහෙන් අපි අන්තිම එක තාම කරේ නැහැ. තාම ඒක සාකච්ඡා කරේ නැහැ. මම ඉස්සරහට සාකච්ඡා කරනවා. එතකොට අපි දැනට දත්ත වගුගත කරන ක්‍රම හතරක් ඉගෙන ගත්තා. වගුගත හෝ අමුදත්ත විදියට එහෙම නැත්නම් සංඛ්‍යා වේලක් විදියට ඒ කොහොම හරි දත්ත එකතු කරන ක්‍රම හතරක් අපි මේ වෙද්දී ඉගෙන ගත්තා. හරිද? ඒත් එක්කම එදා අවසානයේ කතා කළා විචල්‍ය වර්ග දෙකයි විවික්ත විචල්‍ය සහ සන්තතික විචල්‍ය. හරිද? විවික්ත විචල්‍ය සහ සන්තතික විචල්‍ය කියන විචල්‍ය වර්ග දෙකක් අපි ඉගෙන ගත්තා. හරිනේ? එතකොට මම හිතනවා ඔයාලට මම ඊයේ මැසේජ් එක දාද්දි කිව්වා ඒ ටික හොඳට බලාගෙන එන්න. මොකද අද දවසේ ඒ ටික අපිට සෑහෙන්න වැදගත්. හරිනේ? right. මම හිතනවා දැන් ඔයාලට ඒ ටික මතක ඇති. හරි? අමතක නම් මම මේ කියාගෙන යනකොට ටක් ගාලා බලන්න මොනවද මේ මම කියපු නම් කියලා ඒත් එක්කම සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය ගැන කතා කරද්දී අපි පන්ති සීමාවන්, පන්ති මායිම්, පන්ති පළල, පන්ති ලකුණු වගේ විවිධාකාර වූ නම් කිහිපයක් කතා වුණා. ඒවයි මොනවද මම මේ නම් කියනකොට ඔයාලගේ ඔළුවට එන්න ඕනේ මොකක්ද මේ මොනවා ගැනද අපි කතා කරන්නේ කියන්නේ. හරිනේ? right. මම අද ඉස්සරහට යන්නම්. එතකොට අපි ඔන්නකොම එකතු කරගත්ත දත්ත ටික. හරි අපි මුලින්ම එකතු කරගත්තේ දත්ත නේද? right. අපි මුලින්ම ඔය විවිධ ක්‍රම වලින් එකතු කරගත්ත දත්ත ටික දැන් අද දවසේ කරන්න යන්නේ ඔය මම මේ අලුතෙන් එන කට්ටිය නිසා තමයි මේ නැවත මේක කියන්නේ. හරි ඉන්න කට්ටිය ගණන් ගන්න එපා ඒක. එතකොට එකතු කරගත්ත දත්ත ටික වගුගත කරන්නයි මේ හදන්නේ. හරිද? වගුගත කරා. වගුගත කළා ඊට පස්සේ අපි කරන්න හදන්නේ ප්‍රස්ථාරයක් ගන්න. දැන් ප්‍රස්ථාර කරන්නයි හදන්නේ. right. අද දවස් තුල අපි කරන්නේ කලින් දවසේ ප්‍රස්ථාර ගත කරන්න එකතු කරගත්ත දත්ත. හරිද? ප්‍රස්ථාර ගත කරන්නේ. right. පැහැදිලිද? හරි. එතකොට අපිට ප්‍රස්ථාර වර්ග කිහිපයක් ඉගෙන ගන්න තියෙනවා. අද ඔය වගු වලින් අඳින්න. හරිද? දැන් මම දන්නවා ඔයාලා වගු වර්ග හරියටම වගු වර්ග දෙකයි ඉගෙන ගත්තේ. අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය සහ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. පැහැදිලිද? ඔන්න ඔය වගු වර්ග දෙක ඔයාලා ඉගෙන ගත්තා අන්තිම දවසේ. හරි? එතකොට අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියදී මොකද වෙන්නේ? අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියදී වෙන්නේ හරියටම ඉලක්කම දාලා ඒකෙන් කීයක් පවතිනවද? නේද? දැන් මම මේක කියනකොට ඔයාලට මතක නැත්තම් ටටක් ගාලා නෝට් එක පොඩ්ඩක් පෙරලලා බලන්න. හරි? එතකොට සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියදී අපි මොකද කළේ? පරාස දාලා ඒවට සංඛ්‍යාව දැම්මා. පැහැදිලිද? එතකොට ඔන්න ඒ දෙක තමයි අපි ප්‍රධාන වශයෙන් වගු විදියට ඉගෙන ගත්තේ. හරි? එතකොට අද ඉගෙන ගන්න මේ වගු වලින් ප්‍රස්ථාර දෙන්න. හරි? මාතෘකාව ලියා ගන්න වගුගත කිරීමෙන් සංවිධානය කරනු ලැබූ මාතෘකාවක්. වගුගත කිරීමෙන් සංවිධානය කරනු ලැබූ දත්ත ප්‍රස්ථාරගත කරන වගුගත කිරීමෙන් සංවිධානය කරනු ලැබූ දත්ත ප්‍රස්ථාරගත කරන ක්‍රම පිළිබඳව සලකා බලමු.
ක්‍රම පිළිබඳව සලකා බලමු. හරිද? ඒක තමයි අද දවසේ අපේ මුල්ම මාතෘකාව. වගුගත කිරීමෙන් සංවිධානය කරනු ලැබූ දත්ත ප්‍රස්ථාරගත කරන ක්‍රම පිළිබඳව සලකා බලමු. right. මේ ප්‍රස්ථාරගත කරන ක්‍රම කිහිපයක් අපි එතකොට සංඛ්‍යාවේ පාඩමේ ඉගෙන ගන්නවා. හරිද? මොකද මම දන්නවා මෙතන ඒව දන්න මල්ලිලා නම් කිසි සෙට් එකක් ඉන්නවා. හරි? ඒගොල්ලෝ අපරාධ වේලාව නාස්ති කරන්න එපා. මොකක් හරි තමන්ගේ වැඩක් කරන්න මේක අහන් ඉන්න ගමන්. හරිද? right. එතකොට වගුගත කරන ප්‍රධාන ක්‍රම තුනක් අපි ඒ ලෙවල් වලදී ඉගෙන ගන්නවා. හරිද? sorry ප්‍රස්ථාරගත කරන. හරි? අර වගු ටික ප්‍රස්ථාරගත කරන ප්‍රධාන ක්‍රම තුනක් අපි ඒ ලෙවල් වල ඉගෙන ගන්න. ඒකේ පළවෙනි එක තමයි ඔයාලා අපි හැමෝම හොඳටම දන්න ජාල රේඛ. ජාල රේඛ කියලා කියන්නේ සාමාන්‍යයෙන් ස්තම්භ ප්‍රස්ථාර වගේ තමයි ජාල රේඛ ස්තම්භ ඇඳලා කරන්නේ. හරිද? දෙවෙනි එක තමයි සංඛ්‍යාත බහුවශ්‍රය. හරිද? ඒක අපි ඒ ලෙවල් වල තමයි ඉගෙන ගන්නේ. සංඛ්‍යාත බහුවශ්‍රය දෙවෙනි එක, දෙවෙනි ප්‍රස්ථාර වර්ගය, පළවෙනි ප්‍රස්ථාර වර්ගය ජාල රේඛය, දෙවෙනි ප්‍රස්ථාර වර්ගය සංඛ්‍යාත බහුවශ්‍රය. හරිද? තුන්වෙනි ප්‍රස්ථාර වර්ගය සුමට සංඛ්‍යාත වක්‍රය. පැහැදිලිද? ඔන්න ඔය තුන ගැන තමයි අපි වගුගත කිරීම වලදී ඉගෙන ගන්නේ. වගුගත කිරීම වලින් ප්‍රස්ථාරගත කිරීම වලට යද්දී ඉගෙන ගන්නේ ඔන්න ඔය ප්‍රස්ථාර තුන ගැන. පැහැදිලිද? හරි. දැන් ඔයාලා මෙහෙමයි. හොඳ ප්ලෑන් එකකින් ඔය සංඛ්‍යාන පාඩමේ ඉන්නවා. හරි. සංඛ්‍යානේ මුලින්ම අදියර 5යි 1 හරි 2 3 ගැන තමයි අපි ඉගෙන ගන්න තියෙන්නේ. ඒක අපි දෙවනි අදියර තමයි මුලින්ම ගත්තේ. ඒකේ දත්ත එක්ස්ප්‍රෙස් කරන විදි පහක් මම කිව්වා. පහෙන් අපි හතරක් ඉගෙන ගත්ත පළවෙනි දවසේ. ඊට පස්සේ මම කිව්වා එහෙම අපි හොයාගත්ත දත්ත අපි වගුගත කරන්නේ පළවෙනි දවසේ. ඒ වයින් දැන් අද ප්‍රස්ථාර අදින්න හදන්නේ. ඒ ප්‍රස්ථාර වර්ග 3යි. ජාල රේඛය, සංඛ්‍යාත බහුවශ්‍රය, සුමට සංඛ්‍යාත වක්‍රය. පැහැදිලිද? හරි. ලියන්න. වගුගත කරගත් දත්ත කරුවක් දාලා ලියන්න. වගුගත කරගත් දත්ත ප්‍රස්ථාරගත කර ගැනීමට උසස් පෙළ විෂය නිර්දේශයේ ක්‍රම තුනක් ඉදිරිපත් කර ඇත. ඒකේ පළවෙනි එක ජාල රේඛය. හරිද? ජාල රේඛය. දෙවෙනි එක සංඛ්‍යාත බහුවශ්‍රය. තුන්වෙනි එක සුමට සංඛ්‍යාත වක්‍රය. පැහැදිලිද? ඔන්න ඔය ක්‍රම තුන යටතේ තමයි අපි වගුගත කරගත් දත්ත ප්‍රස්ථාරගත කරන්නේ උසස් පෙළට. ඒකට අපි මේ ප්‍රස්ථාර වර්ග තුන ගැන ඉගෙන ගන්න ඕනේ. පැහැදිලිද? මේ සංඛ්‍යානේ පාඩම අර පිළිවෙලකට ගියාට පස්සේ පැටලෙන්නේ නැහැ. තැන් වලින් ගන්නේ නැතුව අපි සංඛ්‍යානේ පාඩම ලස්සනට පිළිවෙලකට ගලාගෙන යමු. right. මේ තුන ලියාගෙන ඒකේ පළවෙනි මාතෘකාව ලියන්න ජාල රේඛය. ජාල රේඛය අපි ඔබ හිස්ටෝග්‍රෑම් කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ. හිස්ටෝග්‍රෑම්. හරි. ජාල රේඛය. right. ජාල රේඛය කියලා දාලා තරුවක් දාලා ලියන්න. ජාල රේඛයක් නිර්මාණය කරනු ලබන්නේ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක්. දැන් මේ නම් කියද්දී ඔළුවට එන්න ඕනේ මොකක්ද කියලා. හරි. ජාල රේඛයක් නිර්මාණය කරනු ලබන්නේ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පදනම් කර ගනිමිනි. තිරස් අක්ෂයට ලාක්ෂණිකයද
තිරස් අක්ෂයට ලාක්ෂණිකයද සිරස් අක්ෂයට සංඛ්‍යාතයද තිරස් අක්ෂයට ලාක්ෂණිකයද සිරස් අක්ෂයට සංඛ්‍යාතයද තෝරා ගැනීම. හරිද? තේරෙනවනේ ජාල රේඛයක අපි ජාල රේඛයක කොහොමද ඉද්දී මේ පැත්තට දාන්නේ ලාක්ෂණිකය. ලාක්ෂණිකය කියලා කියන්නේ පන්ති ප්‍රාන්ත. හරි? තිරස් අක්ෂයට දාන්නේ ලාක්ෂණිකය. සිරස් අක්ෂයට දාන්නේ සංඛ්‍යාතය. පැහැදිලිද? ඒක තමයි මම කිව්වේ. තෝරා ගන්නවා තිරස් අක්ෂයට ලාක්ෂණිකයක් සිරස් අක්ෂයට සංඛ්‍යාතයක්. හරි? ඒක තමයි මම ඔය වාක්‍යකින් දුන්නේ. තෝරා ගැනීම. ඊට පස්සේ ලියන්න සෑම පන්තියකටම සමාන පළලක් පවතිනම් පමණක් සෑම පන්තියකටම සමාන පළලක් පවතිනම් පමණක් සිරස් අක්ෂය සංඛ්‍යාතය ලෙස තෝරා ගැනීම. ඒක හින වැදගත්. හරි? පැහැදිලිද? සෑම පන්තියකටම සමාන පළලක් ඇත්නම් පමණක් අපි සිරස් අක්ෂයට සංඛ්‍යාතය තෝරගන්නවා. හරි? ඒක ටිකක් වැදගත්. හරිනේ? දැන් අර එදා මතක ඇති මල්ලි කෙනෙක් ප්‍රශ්නයක් අහුවා ඊපස්සේ මම උත්තරයක් දුන්නා. මම කිව්වා මේ ඒක මම ඉස්සරහදී පැහැදිලි කරන්නම් කියලා අර පන්ති පළල වෙනස් වෙන අවස්ථා නේද? මතකද? පාඩමේ හිටියනම් මතක ඇති. මම එතකොට කිව්වා මම ඒක ඉස්සරහදී පැහැදිලි කරන්නම්. ඒ කියන්නේ පන්ති පළල වෙනස් වෙන අවස්ථා තියෙනවා. හරි අපි කලින් දවස් ඉගෙන ගත්තේ ඔක්කොම පන්ති පළල 10 10 10 තියෙනේවනේ. හරි? නමුත් ඒ වගේ වෙන්නේ නැති. ඒ කියන්නේ වෙනස් වෙන අවස්ථා තියෙනවා. පැහැදිලිද? right. ඊට පස්සේ ඒකටම දාලා ලියන්න තිරස් අක්ෂය මත පන්ති මායිම් සලකනු කෙරේ. පන්ති මායිම් හරි? තිරස් අක්ෂය මත පන්ති මායිම් ලකුණු කරන්න. පන්ති සීමා නෙවෙයි පන්ති මායිම්. දැන් මතක නැත්නම් ටක් ගාලා පොත කරලා බලන්න. තිරස් අක්ෂය මත පන්ති මායිම් සලකනු කෙරේ. හරිද? ඊළඟ රූලෙන් ලියන්න ශ්‍රුජු කෝණාශ්‍රයන්හි පළල මගින් එක් එක් පන්තියේ පළල ශ්‍රුජු කෝණාශ්‍රයන්හි පළල මගින් එක් එක් පන්තියේ පළල නිරූපණය වනසේත් උස මගින් සංඛ්‍යාතය නිරූපණය වනසේත් ශ්‍රුජු කෝණාශ්‍ර නිර්මාණය කෙරේ. ශ්‍රුජු කෝණාශ්‍ර කියලා කියන්නේ ඔය ස්තම්භ. අපි අඳින ස්තම්භ මේ ප්‍රස්ථාරේ. හරිද? ශ්‍රුජු කෝණාශ්‍ර නිර්මාණය කෙරේ. මෙවිට ලැබෙන්නේ ජාල රේඛයයි. right. හරි. එදා අපි අවසානයේට කළා මේ ඔන්න ජාල රේඛයක් මම අදින්නයි හදන්නේ. මේක දන්න ඕගොල්ලෝ කට්ටිය. හරිද? පන්ති ප්‍රාන්තර සංඛ්‍යාතය. හරිද? සංඛ්‍යාතය වලින් තමයි අපි දාන්නේ මේ පන්ති ප්‍රාන්තර. right? එතකොට 10 19 20 29 ඔන්නෝම පන්ති ප්‍රාන්තර සෙට් එකක් මම දාගෙන යනවා. ඒතර අපි එදාගත්තු උදාහරණයක් තමයි මම මේ ගන්නේ. 4 5 9 11 6 3 2. හරිද? එතකොට මේ සංඛ්‍යාත වල එකතුව 40යි.
පැහැදිලිද? හරි. එතකොට ඔය අපි ගත්තේ එදා අපි ගත්ත උදාහරණ. පැහැදිලිද? පන්ති ප්‍රාන්තර සහ සංඛ්‍යාත. මේවට මොනවද කියන්නේ? පන්ති සීමාද පන්ති මායිම්ද? පන්ති සීමාද පන්ති මායිම්ද? මතක් කරලා කියන්න බලන්න. මේවට අපි කියන්නේ පන්ති සීමාද පන්ති මායිම්ද? හරි. මේවට කියන්නේ අපි පන්ති සීමා කියලා. මතක ඇති. හරි මතක නැත්නම් මතක් කරගන්න. මේ දෙනේවට අපි කියන්නේ පන්ති සීමා කියලා. අපි දැන් මේකෙන් පන්ති මායිම් තෝරගන්න ඕනේ. හරිද? මේකෙන් අපි පන්ති මායිම් තෝරගන්න ඕනේ. පැහැදිලිද? මම පන්ති මායිම් කියන එක ලියනවා. එදා අපි ලියාගත්ත මේක 9.5 19.5 29.5 ඔන්න ඔය විදිහට මේ මම ලියාගන්නේ මොනවද? පන්ති මායිම්. මේ දීලා තියෙන්නේ පන්ති සීමා. අනිවාර්යයෙන්ම ජාල රේඛයක් අදිද්දී අපිට මේ වගේ දීලා තිබ්බොත් පැහැදිලිද? කියන්නේ පන්ති සීමා ටික දීලා තිබ්බොත් මම ඔයාලට ඔය දීපු ඡේදය තියෙනවා. අනිවාර්යෙන් ඒක පන්ති මායිම් විදියට හදාගන්න. පැහැදිලිද? පන්ති මායිම් විදියට හදාගන්න. හරි. ඔන්න ඔය විදියට හදාගත්තා. 4 5 9 11 6 3 2 ඔන්න ඕක තමයි අපේ පන්ති මායිම් තියෙන වගුව. පැහැදිලිද? අපි මේකට කියනවා සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් කියලා. හරි? සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. right. ඊට පස්සේ දැන් මට මේක වැඩක් නැහැ. අපිට ගාණ දෙන්නේ මේක. හරිද? ගාණ දෙන්නේ මේක. සමහරට මේක දෙන්නත් පුළුවන්. ඒක ඔයාලා තේරුම් ගන්න ඕන මොකද්ද දීලා තියෙන්නේ. හරිද? දීලා තියෙන එක අනුව ඔයාලා බලන්න ඕන මේක පන්ති සීමාවද දීලා තියෙන්නේ යාළුවා. ඒ කියන්නේ ගාණ විදියට. එහෙම නැත්නම් පන්ති මායිම්ද දීලා තියෙන්නේ. හරිද? ඒක පොඩ්ඩක් හිතලා බලන්න ඕන. දැන් මෙතන කොහොමද ඒක අඳුනගන්නේ? දැන් මෙතනදී වෙනසක් තියෙනවා. පේනවද? 19යි 20යි. හරි? 19යි 20යි. එතකොට තේරෙනවා මෙතන එකක වෙනසක් තියෙනවා පරතරයක්. එහෙනම් මේ දීලා තියෙන පන්ති සීමා. හරි? නමුත් මෙතනදී 19.5 මෙතනත් 19.5. මෙතනත් 19.5 මෙතනත් 19.5. තේරුණාද? එතකොට මේ එහෙනම් මේ තියෙන්නේ පන්ති මායිම්. හරිනේ? හරි. එතකොට අපිට මේක ඕන වෙන්නේ නැහැ. අපිට ඕන වෙන්නේ මෙන්න මෙයා. හරිද? දැන් මොකද්ද කරන්නේ? මම ඊට පස්සේ දැන් ඔය ඔයාලට ඔය දීපු බලන්න නෝට් එකේ ජාල රේඛය කියලා දීපු නෝට් එකේ තියෙනවා පන්ති පළල සමාන නම් දැන් මේකේ හැම පන්තිකම පන්ති පළල සමාන. හරිද? සිරස් අක්ෂය විදියට ගන්න සංඛ්‍යාතය. සිරස් අක්ෂය විදියට ගන්න සංඛ්‍යාතය. තිරස් අක්ෂය විදියට ගන්න ලාක්ෂණිකය. ලාක්ෂණික කියලා කියන්නේ පන්ති ප්‍රාන්ත. හරි? අන්න එහෙම තමයි මම දීලා තියෙන්නේ. දැන් මේ පැත්ත පන්ති ප්‍රාන්තර මේක සංඛ්‍යාතය. හරි මම මේ ලිව්වේ පන්ති ප්‍රාන්තර කියලා. right? දැන් අපි අර සාමාන්‍ය විදියට ස්තම්භ ප්‍රස්ථාරයක් හංගින්නයි හදන්නේ. මෙතන 9.5 19.5 29.5 හරි ඔය විදියට දාගෙන යනවා. එතකොට 1 2 3 4 5 6 7 මේක අඳින්නවනේ ටික ගන්න. 9 10 11 පළවෙනි ප්‍රාන්තරේ 4යි දෙවෙනි පන්ති ප්‍රාන්තරේ 5යි ඊළඟ එකේ 9යි අග්ගාලා ඉන්න මේ ජාල රේඛ ඊළඟ එකේ 11යි ඊළඟට ආයි 6යි 3යි 2
ඔන්න ඔය විදිහට 39.5 49.5 59.5 69.5 79.5 පැහැදිලිද මේ පැත්තට පන්ති ප්‍රාන්තර මේ පැත්තට සංඛ්‍යාතය right අප හැදින්නම් අහන්න 1 2 3 මෙතන බිඳුව මේ අපි යන්නේ ජාල රේඛ කියනවල ඔය O level වලදී ඉගෙන ගන්න ස්තම්භ ප්‍රස්ථාර වගේ තමයි right එතකොට ඔයාලට ප්‍රශ්නයක් එන්න ඕනේ දැන් පන්ති පාදවල සමාන නැන්නේ මම කිව්වේ එහෙනම් පන්ති පාදවල වෙනස් වුණොත් ඔව් වෙනස් වෙන ඒවා මම ඉස්සරහට කරන්නේ හරි ඔක්කොම පටලවා ගන්න නැතුව අපි යමු දැන් ඔයාලට අඳින්න දන්නවනේ හරි ජාල රේඛයක් අඳින්න දන්නවා ඒක තමයි වැදගත් වෙන්නේ right ජාල රේඛය ඇඳලා ඒ ගැටි තරුවක් දාලා ලියන්න ජාල රේඛය ඇඳලා තරුවක් දාලා ලියන්න ඔයාලා මේ වගුව අඳින්න ඕන මුලින් හරි මේ වගුව ඇඳලා තමයි ජාල රේඛය අඳින්නේ හරිද නැත්නම් නිකම්ම ජාල රේඛයක් එන්නේ කොහෙන්ද කියලා බලන්න ඊට පස්සේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න right තරුවක් දාලා ලියන්න ජාල රේඛයේ එක් ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයක් ජාල රේඛයේ එක් ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයක් එම එක් පන්තියේ සංඛ්‍යාතයන්ට සමානුපාතික විය යුතුය. ඒ කියන්නේ මෙන්න මේ ස්තම්භ තියෙනවනේ. මේ වර්ගඵල මේ එක ඍජු කෝණාශ්‍රයට තියෙන මේ ඍජු කෝණාශ්‍ර ගොඩක් මේ එකතු වෙලානේ ජාල රේඛය හැදෙන්නේ. හරිද? මේ එක ඍජු කෝණාශ්‍රයක වර්ගඵලයක් ගත්තොත් එයාගේ වර්ගඵලයේ සමානුපාතික වෙනවලු ඒ පන්ති ප්‍රාන්තරයේ සංඛ්‍යාතයට. ඒවලට පේනවනේ. මෙයාගේ වර්ගඵලය ලොකුයි. එහෙනම් එයාගේ සංඛ්‍යාතය වැඩි. ඔන්න ඔක කියන්නේ. හරි? අපි සාමාන්‍යයෙන් දන්න දේ තමයි මම ඔය කිව්වේ. හරිද? මම ඔයාලට කිව්වනේ ෆුල් නෝට් එකක් මම දෙනවා කියලා. හරිද? එතකොට මේ එක කියන්නේ මෙයාගේ මේ ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලය පොඩිනේ. එහෙනම් මෙයාගේ සංඛ්‍යාතය ඒ හා සමානව පොඩි වෙනවා. හරිද? ඒකයි. හරි? ඔන්න ඔක තමයි මම ඔය අවසානයේ කරුවක් දාලා දුන්නේ. ජාල රේඛයේ එක් ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලයන් එම එක් පන්තියේ සංඛ්‍යාතයට සමානුපාතික විය යුතුයි. හරිද? right. ඔන්න ඕක තමයි ජාල රේඛයක් කියලා කියන්නේ. හරිනේ. ඊළඟට අංක 2 සංඛ්‍යාත බහුවශ්‍රය. මාතෘකාව අපි ගොන්නේ දැන් තුනක් ගැන තමයි අපි ඉගෙන ගන්න කියලා. ওই තුනෙන් එක ජාල රේඛය දෙක සංඛ්‍යාත බහුවශ්‍රය. අනුමාත්‍රකාව ලියන්න සංඛ්‍යාත බහුවශ්‍රය. ඒක යටතේ ලියන්න සංඛ්‍යාත බහුවශ්‍රයක් නිර්මාණය කරන්නේද සමූහිත සංඛ්‍යාතයන් පදනම් කර ගනිමිනි. එහෙම කියන්න. සමූහිත සංඛ්‍යාතයන් පදනම් කර ගනිමිනි. හරි. සංඛ්‍යාත බහුවශ්‍රයක් නිර්මාණය කරන්නේද සමූහිත සංඛ්‍යාතයන් පදනම් කර ගනිමිනි. එහෙනම් ජාල රේඛ අඳින්නේ සමූහිත සංඛ්‍යාත වගු භාවිතා කරලා. හරිද? සංඛ්‍යාත බහුවශ්‍රය අඳින්නේ සමූහිත සංඛ්‍යාත මෙන්න මේකෙන්ම තමයි අඳින්නේ. හරි සංඛ්‍යාත බහුවශ්‍රය අඳින්නේ තමයි මේකේ. පදනම් කර ගනිමිනි. ඒකටම ලියන්න මෙහිදී සාමාන්‍යයෙන් ප්‍රථමයෙන් ජාල රේඛයක් නිර්මාණය කෙරේ. ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? හරිද? ඒකෙන් මම කියන්නේ අපිට මොකක් හරි ගානකදී හරිද? අපිට ගානකදී කියලා තිබ්බොත්
මෙම සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියට සංඛ්‍යාත බහුවචනයක් අඳින්න කියලා. හරිද? සංඛ්‍යාත බහුවචනයක් අඳින්න කියලා කිව්වොත් හොඳට මතක තියාගන්න අපි මුලින් ජාල රේඛය ඇඳලා ඉන්න ඕන. හරි? පැහැදිලිද? අපි මුලින් ජාල රේඛය ඇඳලා ඉන්න ඕනේ. ඒක තමයි ඔය මං කිව්වේ. මෙහිදී සාමාන්‍යයෙන් ප්‍රථමයෙන් ජාල රේඛයක් නිර්මාණය කෙරේ. හරිද? ඒකටම ලියන්න. එහි ශ්‍රුජුකෝණාශ්‍රවල මුදුන්වල හරි මේ මුදුන්වල හරි ශ්‍රුජුකෝණාශ්‍රවල මුදුන්වල මධ්‍ය ලක්ෂ්‍ය සලකුණු කෙරේ. මධ්‍ය ලක්ෂ්‍ය සලකුණු කෙරේ. මධ්‍ය ලක්ෂ්‍ය සලකුණු කෙරේ. එහි පහළම පන්තියට හරිද? ඔය දැන් මම මෙහෙමයි. මෙතනදී හරි. දැන් ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එනවා. දැන් මෙතන මම පොඩි ඉඩක් තියලා තියෙනවනේ පේනවද? මම මෙතන පොඩි ඉඩක් තියලා තමයි මම ජාල රේඛය අදින්න පටන් ගන්න තියෙන්නේ. හරි? ඒක ඔයාලට පේනවා ඇති. ඇයි බිඳුවේ ඉඳන් 9.5 පොඩි ඉඩක් තියන්න බෑ. ඉඩක් තියන්න බෑ. හරි? ඒක පාඩම අපිට මෙතනින්ම පටන් ගන්න බෑනේ 9.5 කියලා. හරි? මම හිතනවා ඒක දැක්ක කියලා හැමෝම. හරි? මම මෙතන පොඩි ඉඩක් තියලා පොඩි පරතරයක් තියලා තමයි මම මෙතන පටන් ගන්නේ. හරිද? right. ලියන්න මොකද මං කිව්වේ එහි පහළම පන්තියට ප්‍රථම හරිද? පහළම පන්තියට ප්‍රථම සංඛ්‍යාතය ශූන්‍ය වූ යාබද පන්තියක්. සංඛ්‍යාතය ශූන්‍ය වූ යාබද පන්තියක්. හරිද? සංඛ්‍යාතය ශූන්‍ය වූ යාබද පන්තියක් පවතී යයි උපකල්පනය කෙරේ. එහි මධ්‍ය ලක්ෂයකද සලකුණු කෙරේ. මම මේක කරන විදිය කියනවා මම මේ ඔයාලට නෝට් එකක් දෙන්නේ නැහැ. ඔයාලට නෝට් එකක් ඕන වෙයි කියලා හිතලා දෙන්නේ. එහි මධ්‍ය ලක්ෂයද සලකුණු කෙරේ. හරිද? ඔන්න බලන්න. ඔන්න මේක කරන විදිය බලන්න. හොඳට බලා ගන්න. දැන් ඔය නෝට් එක අදාළ නැහැ. හරි? දැන් මුලින්ම ඔන්න හොඳට බලා ගන්න. මේ මම කියන්නේ සංඛ්‍යාත බහුවචනයක් අඳින විදිය. පන්ති මායිම් වලින් සමූහික සංඛ්‍යාත ව්‍යාප්තියක් වගුවක් හදාගත්තා. හරිද? සමූහික සංඛ්‍යාත ව්‍යාප්තිය වගුවක් හදාගත්තා. ඒකට අදාළ ජාල රේඛය නිර්මාණය කරන්න ඕන. හරි? අනිවාර්යයෙන්ම සංඛ්‍යාත බහුවචනයක් අඳින්න කිව්වොත් ජාල රේඛය නිර්මාණය කරලා ඉන්නම ඕනේ. හරිනේ? ඊට පස්සේ දැන් මේකේ පළල තියෙනවනේ පන්තිවල. හරි? පන්තිවල පළල තියෙනවනේ. ඒ හා සමානව හරිද? ඒ හා සමාන පළලක් තියෙන පන්ති දෙකක් දෙපැත්තෙන් මෙහෙම ලකුණු කරගන්න. සංඛ්‍යාතය ශූන්‍ය වෙනවා. තේරෙනවද? හරි? දෙපැත්තෙන් දැන් මේකේ පහළම මේ ඉහළම පන්තිය මේකනේ. තියෙන උඩම පන්තිය මේකනේ. හරි? තියෙන උඩම පන්තිය මේකනේ. කියන්නේ මේකනේ. හරි? එතකොට මීට මේ පැත්තේ, මෙයාට මේ පැත්තේ. හරිද? තව මේ හා සමාන පළල සහිත ප්‍රාන්තයක් තෝරගන්න. හරි? ඒක සංඛ්‍යාතය ශූන්‍යයි. හරි සංඛ්‍යාතයක් නැහැ නේද? මෙතනින් උඩ මුකුත් නැහැ. ඒ වගේම පහළම පන්තිය. පහළම පන්තිය කියන්නේ මෙයා. හරි? එතකොට ඒ හා සමාන පළල සහිත තව පන්තියක් පහළම පන්තියෙන් හා පැත්තෙන් තෝරගන්න. හරි? ඒ හා පළලට සමාන පන්තියක් සංඛ්‍යාතය ශූන්‍ය වුණු තෝරගන්න. පැහැදිලිද? එතකොට දෙපැත්තෙන් අපි තව පන්ති ප්‍රාන්තර දෙකක් නම් කරනවා කියන එක තමයි ඔය කියන්නේ. හරි? පැහැදිලිද? එතකොට ඒ අවසාන සහ මුල්ම පන්ති ප්‍රාන්තර දෙකේ සංඛ්‍යාතය ශූන්‍යයි. හරිද? තේරුණාද? මුලින්ම වගුව ඇඳලා
ජාල රේඛය දෙපැත්තෙන් කියන්නේ මුල්ම පන්තියට කලින් පන්තියකුයි අවසාන පන්තියට පස්සේ පන්තියකුයි තෝරගන්නවා සංඛ්‍යාතයේ ශූන්‍යය. හරි සංඛ්‍යාතයේ ශූන්‍යය කියන්නේ මෙයාගේ මුකුත් නැහැ. හරි ස්තම්භයක් නැහැ. හරිද? එතකොට ඊට පස්සේ මොකද කරන්නේ? ඔය හැම පන්තියකම මධ්‍ය ලක්ෂ ලකුණු කරගෙන යනවා. හරිද? මධ්‍ය ලක්ෂ සෙට් එක ලකුණු කරගෙන යනවා. මේ ත්‍රිජුකෝණාශ්‍රවල මුදුන් වල මධ්‍ය ලක්ෂ. නෝට් එකේ මම දුන්නා. හරිද? ත්‍රිජුකෝණාශ්‍රවල මුදුන් වල මධ්‍ය ලක්ෂ. සහ අවසානයේ දැන් මේකෙත් මධ්‍ය ලක්ෂය තෝරගත්තනේ. මේකේ මධ්‍ය ලක්ෂ. පැහැදිලිද? හරිද? ඔන්න ඔය විදිහට මධ්‍ය ලක්ෂ සෙට් එක මාක් කරගෙන යනවා. හරි. පැහැදිලිද? ඇන්දා සමූහ සංඛ්‍යාත වගු ඇන්දා ජාල රේඛය ඇන්දා දෙපැත්තේ සංඛ්‍යාතයේ ශූන්‍ය වුණු ඒ පළලතම පන්ති ප්‍රාන්තක සහිතව තව පන්ති දෙකක් තෝරගත්තා. ඔක්කොම මධ්‍ය ලක්ෂ ටික මාක් කරගෙන ගියා. හරිනේ. දැන් මොකද්ද කරන්නේ? අඩිරුලක් තියලා මේවා යා කරන්නයි ඕනේ. හරිද? අඩිරුලක් තියලා හරියටම යා කරන්න තමයි ඕනේ. ඒ කියන්නේ වක්‍ර කරන්නේ නැහැ. සරල රේඛීය ඉරිමගින් යා කරන්න. පැහැදිලිද? සරල රේඛීය ඉරිමගින් යා කරන්න. තේරුණාද? පැහැදිලි? මේ වර්ණය ලස්සනට වක්‍ර කර කර යන්නේ නැහැ. එළිම මේ ඩොට් එකයි අඩුවල තිබ්බ ඉරක් ගෙනුවා. ඔන්න ඔය විදිහට අඩුවල තියලා ඉර ගහලා මෙතනට වෙනකම්ම ගෙයි. පැහැදිලිද? ඔන්න ඕකට තමයි අපි කියන්නේ සංඛ්‍යාත බහුවශ්‍රය කියලා. හරිද? සංඛ්‍යාත බහුවශ්‍රය කියලා. right? අර නෝට් එකේ වගේ නිකන් නෝට් එක ලියද්දි නිකන් සංකීර්ණයි කියලා හිතුවා. ඇත්තටම එහෙම නැහැ. ජාල රේඛයෙන් දා මධ්‍ය ලක්ෂ ටික මාක් කරා. යා කරගෙන ගියා. කතාව ඉවරයි. ඉක්මනට මේක ඔයාලා ජාල රේඛයේ ලකුණු කරගත්තත් කමක් නැහැ. හරිද? ඒක ඉතින් ඔයාලගේ අනුව තමයි අර මාතෘකාව අපි ලිව්වනේ සංඛ්‍යාත බහුවශ්‍රය කියලා. ඒකට හරිනම් මේක ආයි ඇඳලා වගු ආයි ඇඳලා මේක ආයි අඳින්න ඕනේ. හරිද? ඔයාලට තේරෙන විදිහට කැමති නම් ජාල රේඛය දැනින් ලියාගන්න මෙන්න මෙතනින් ඇඳලා කියලා. ඒක ඔයාලා සතු දෙයක්. මට අදාළ දෙයක් නෙමෙයි. හරි? සංඛ්‍යාත බහුවශ්‍රය කියලා මාතෘකාව ලියන නෝට් එක ලිව්වෙන් පස්සේ කියන්න ඕන මේකයි මේක. හරි? මේකයි මේකයි. right? ආයි ඔයාලට අඳින්න කම්මැලි නම් ඒක ඔයාලා තීරණය කරන්න කොහොමද ඔයාලට තේරුම් පස්සේ බලද්දි තේරෙන විදිහට ලියාගන්න. එච්චරයි. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හරි? ඔව් මල්ලි මේ අපි මේ දෙවෙනි මාතෘකාව හරි? මුලින්ම අපි ජාල රේඛයෙන් දා ඊළඟට සංඛ්‍යාත බහුවශ්‍රය දෙවෙනි මාතෘකාව. පොඩ්ඩයි අපි කරේ. right. මට ඇඳ ගන්න. හරි හොඳට මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මේ මධ්‍ය ලක්ෂ්‍ය සරල රේඛීය ඉරිමගින් තමයි යා කරන්නේ. හරි? වක්‍ර කරන්නේ නැහැ කිසිසේත්ම. එලින්ම අඩුවල තිබ්බා ලක්ෂ ටික යා කරගෙන ගියා. ඕකට තමයි අපි සංඛ්‍යාත බහුවශ්‍රය කියලා කියන්නේ. right. හරි. ඒක යටතේ තරුවක් දාලා ලියන්න. ඒක යටින් මේක ඇඳගෙන මීට යටින් ලියන්න. right. එන සංඛ්‍යාත බහුවශ්‍රය සහ මේක යටින් තරුවක් දාලා ලියන්න. සංඛ්‍යාත බහුවශ්‍රය සහ තිරස් අක්ෂය මගින් මායිම් වන වර්ගඵලයක් සංඛ්‍යාත බහුවශ්‍රය මගින් සහ තිරස් අක්ෂය මගින් මායිම් වන වර්ගඵලයක් ජාල රේඛයේ ඍජුකෝණාශ්‍රවර වර්ගඵලයක්
ජාල රේඛයේ ඍජුකෝණාශ්‍රවල වර්ගඵලයක් එකිනෙක සමාන විය යුතුයි. එකිනෙක සමාන විය යුතුයි. පැහැදිලිද? හරි. ඉතින් මොකක්ද කිව්වේ? මෙන්න මේ අපි යන්ද සංඛ්‍යාත බහුවර්ෂය තියෙනවානේ. හරි. මේ සංඛ්‍යාත බහුවර්ෂය ඔන්න ඔය බහුවර්ෂයයි තිරස් රේඛාවයි මැද්දේ තියෙනවනේ වර්ගඵලයක්. නේ? මේ වර්ගඵලය තියෙනවනේ. මෙන්න මේක. හරි මෙන්න මේ හැඩයේ වර්ගඵලය. හරි. ඔය වර්ගඵලය සමාන වෙන්න ඕනලු ජාල රේඛයේ තියෙන ඍජුකෝණාශ්‍රවල වර්ගඵලවල එකතුවට. පැහැදිලිද? තේරුණාද? හරි. ඒක විශේෂ වැදගත් පොයින්ට් එකක්. සංඛ්‍යාත බහුවර්ෂය සහ තිරස් අක්ෂය මගින් ආවෘත වන වර්ගඵලය මේ වර්ගඵලය සමාන වෙන්න ඕන මේ ඍජුකෝණාශ්‍රවල වර්ගඵලවල එකතුවට. පැහැදිලිද? රයිට්. අයියේ ඔව් අහන්න කියන්න. ඔය 0.9.5 අතර පරතරයයි ඒ කොටුවල පරතරයයි සමානද අනිත් කොටුවල පරතරයයි? ඔයා කියන්නේ මෙතනද මල්ලි? ඔව් ඔතන පරතරයයි අනිත් ඒවල පරතරයයි ඒක මල්ලි. ඒක මෙහෙන් ගත්තට අවුලක් නැහැ. හරි. තේරුණාද? ඒ කියන්නේ අපි මේ හා පල්ල සමාන මේ හරියෙන් එකක් තෝරගන්නවා. හරි? පැහැදිලිද? එතකොට ඒකේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි ගන්නෙ. ඒ කියන්නේ අපි බිඳුවේ ගන්න 9.5ට නෙමෙයි. අපි මේ හා සමාන පළලක් මේ පැත්තෙන් තෝරගන්නවා. තේරුණාද? හරි? ඔව්. කියන්නේ බිඳුවේ ගන්න 9.5ටම කියලා නෙමෙයි. බිඳුවේ ඉඳන් කියලාම නෙමෙයි. හරි? මේ හා සමාන පළලක් මේ පැත්තෙන් තෝරගෙන ඒකේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි යා කරන්නේ. මේ මාක් කරගන්න. හරි? ඒක හොඳ ප්‍රශ්නයක්. හරි නැත්නම් මෙතන මේවා පන්ති පළල 10යි මේකේ පන්ති පළල 9.5යි. ඒකට ඔයාලගේ ඔළුවට එන්න ඕන. දැන් මං කිව්වේ සමාන පන්ති පළල තමයි දෙපැත්තෙන් ගන්න ඕන. හරි? ඒතර සමාන පන්ති පළලදී මේ පැත්ත ඍණ බිංදුව 0.5කට යන්න ඕන මේ මෙයා. හරි? එහෙම ගියාට පස්සේ මධ්‍ය ලක්ෂ්‍ය මාක් කරගන්න. රයිට්? ඒක අවුලක් නැහැ. හරිනේ. කොහොමද ඒ මාක් වෙන්න ඕන? මාක් වෙන්නේ කොහොමද? ධන පැත්තෙන්. මධ්‍ය ලක්ෂ්‍ය ලකුණු කරද්දී. හරි. පැහැදිලිද වර්ගඵල සමාන වේ. ඊළඟට අපේ තුන්වෙනි මාතෘකාව අවසාන මාතෘකාව සුමට සංඛ්‍යාත වක්‍රය. සුමට සංඛ්‍යාත වක්‍රය 3. තුන්වෙනි ප්‍රස්ථාර වර්ගය. ජාල රේඛය, සංඛ්‍යාත බහුවර්ෂය, අවසාන එක සුමට සංඛ්‍යාත වක්‍රය. හරිද? right. ඒක යටතේ ලියන්න සුමට සංඛ්‍යාත වක්‍රය කියලා දාලා කියන්න සංඛ්‍යාත බහුවර්ෂයක් නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ මුළු වර්ගඵලය 40ද කියලා ප්‍රශ්නයක් අහලා තියෙනවා. හරිද? දැන් මම කියවනේ පොඩක් අහගන්නකෝ හැමෝම මම ආයි නෝට් එක දෙන්නම්. හරි? දැන් මෙතනදී හරි මම කියවනේ මේ බහුවර්ෂයේ වර්ගඵලයයි මෙන්න මේ ස්තම්භවල වර්ගඵල එකතුවයි සමාන වෙන්න ඕන කියලා. හරි? මම එහෙම කතාවක් කිව්වා. හැබැයි මම කිව්වේ අර ඔයාලට මම මතකයිද කීයක් කිව්වා මොකද ත්‍රිජිකෝණාශ්‍රවල වර්ගඵලය එක් පන්තියේ තියෙන සංඛ්‍යාතයට සමානුපාතිකයි. සමාන නෙවෙයි සමානුපාතිකයි. පැහැදිලිද? හරි. ඒ කියන්නේ මේ වර්ගඵලය දැන් මම මේ අවසාන පන්තිය ගත්තොත් එයාගේ වර්ගඵලය දෙක නෙමෙයි. හරිද? මේ අවසාන පන්තියේ ත්‍රිජිකෝණාශ්‍රව වර්ගඵලය ගත්තොත් ඒක දෙක නෙමෙයි. හරි? සමානුපාතිකයි. right? පැහැදිලිද? ඒ කියන්නේ මේක ඔයාලට පේනවනේ මේකේ වර්ගඵලය එතකොට ඇත්තටම 10යි 2යි 20යි. හරි මෙයාගේ වර්ගඵලය 20යි. හරි මේ ත්‍රිකෝණාශ්‍ර වර්ගඵලය 20යි. නමුත් මම අරකින් කිව්වේ හරි අර වාක්‍යයක් දීලා කිව්වේ මේ ස්තම්භවල මේ ත්‍රිකෝණාශ්‍රාකාර ස්තම්භවල වර්ගඵල ඒ අදාළ පන්තියේ සංඛ්‍යාතයට සමානුපාතිකයි. සංඛ්‍යාතය වැඩි නම් වර්ගඵලය වැඩි. සංඛ්‍යාතය අඩු නම් වර්ගඵලය අඩුයි. පැහැදිලිද? හරි. අයිගෙන් අදහස් වෙන්නේ නැහැ මෙයාලගේ වර්ගඵලය 40යි කියලා. හරි ඒක පටලව ගන්න එපා. right
යන සංඛ්‍යාත බහුවචනයක් නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය හරි එහෙමනේ දුන්නේ සංඛ්‍යාත බහුවචනයක් නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය සරල රේඛා ඛණ්ඩ මගින් යා නොකොට සරල රේඛා ඛණ්ඩ මගින් යා නොකොට හරි යා කරන්නේ නෑලු සංඛ්‍යාත බහුවචනයක් නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය සරල රේඛා ඛණ්ඩ මගින් යා නොකොට වක්‍රයක් ලෙස යා කළ විටදී වක්‍රයක් ලෙස යා කළ විටදී සුමට සංඛ්‍යාත වක්‍රය ලැබේ. සුමට සංඛ්‍යාත වක්‍රය ලැබේ. හරි ඔන්න බලන්න. මොකද්ද කිව්වේ? ආයෙ හොඳට අහගන්න. හොඳට මේ මම කියන එක හිතන්න. සංඛ්‍යාත බහුවචනයක් නිර්මාණයේදී සලකනු කරනු ලැබූ ලක්ෂ්‍ය මේ ලක්ෂ්‍ය ටික හරිද අපි අර සංඛ්‍යාත බහුවචනයක් නිර්මාණය කරද්දීම ලකුණු කරන්නේ මධ්‍යස්ථ ටික අන්නේ ලක්ෂ්‍ය ටිකම සරල රේඛා ඛණ්ඩ වලින් යා කළොත් ඒක සංඛ්‍යාත බහුවචනය වෙනවා හරිද ඒක සංඛ්‍යාත බහුවචනය වෙනවා අපිට මේක කියන්නේ සුමට සංඛ්‍යාත වක්‍රය කියලා කියන්නේ මේ ලක්ෂ්‍ය ටික සරල රේඛා ඛණ්ඩ මගින් නෙවෙයි ඊළඟ වක්‍රය වගේ නිකන් සුමට හොයන්නේ මෙහෙම හැරිලා අන්න එහෙම පැහැදිලිද සරල රේඛා ඛණ්ඩ මගින් නෙවෙයි සුමට රේඛා මගින් හරිද මෙන්න මේ වගේ යා කරගෙන යනවා ඔන්න ඕකට අපි කියනවා හරිද සුමට සංඛ්‍යාත වක්‍රය කියලා පැහැදිලිද වක්‍රයක් වගේ යා කළාට පස්සේ අපි ඔකට කියනවා සුමට සංඛ්‍යාත වක්‍රය කියලා. ඒකට ලේසි හරියම ලේසි මේ ඔය ප්‍රස්ථාර තුනම ඇත්තටම ජාල රේඛයෙන් ඇඳෙන්නේ. පේනවනේ. හරි. පළවෙනි එක ජාල රේඛය ඊළඟට සංඛ්‍යාත බහුවචනය ඒ කියන්නේ අර ලක්ෂ ටික රේඛාවලින් යා කළා ඊළඟ එක සුමට සංඛ්‍යාත වක්‍රය. ඒක අර රේඛාවෙන් යානකොට වක්‍රයක් වගේ යා කරනවා. හරි පහසු. තේරුණාද? ඉක්මනට මේක නම් ඇඳ ගන්න වෙනවා. ඔයාලට. ඉක්මනට මේක ඇඳ ගන්න ටක් ගාලා. ඉහත උදාහරණයම කියලා මේ වගවදින්න ඕනේ නැහැ. ඉහත උදාහරණයම කියලා දාලා මේක විතරක් ඇඳගන්න. ටක් ගාලා. මොකද අරක අපි රේඛා වලින් ඇඳන්නේ. දැන් මේකේ වක්‍ර වලින් අඳින්න. හරි. මම කරන්න මේ වෙලාව සෑහෙන වේගින් යනවා. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හොඳ ප්‍රශ්න ඔයාලා අහනවා. හරි. දැන් මුළු වර්ගඵලය 40ද කියපු එක හොඳ ප්‍රශ්නයක්. මොකද තව මෙතන ඉන්න කීප දෙනෙක්ටම ওই ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. හරිද? අර මෙතන පන්ති බලල 9.5 10ද 9.5ද කියන එකත් ඒක හොඳ ප්‍රශ්න. හරි. මොකද ළමයින්ට තියෙන ප්‍රශ්න එනේ ඒක නිසා ඔයාලට හිතෙන ඕනම දෙයක් ඔයාලට ප්‍රයිවට් මෙසේජ් එකක් විදියට දාලා අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් අන්මියුට් කරලා අහන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මම හිතනවා මෙතන නම් කියලා දීපු ටික පැහැදිලි. ඒතකොට අපි ප්‍රස්ථාර වර්ග 3 ගැන ඉගෙන ගත්තා. හරි. ප්‍රස්ථාර වර්ග 3 ඇත්තටම එක ප්‍රස්ථාරය නේ. ජාල රේඛය ඇඳගත්තා නම් නිත්‍ය අඳින්න පුළුවන්. පැහැදිලිද? ජාල රේඛය සහ නිත්‍යය වෙනස සංඛ්‍යාත බහුවචනය රේඛා වලින් යා කරනවා. සුමට සංඛ්‍යාත වක්‍රය වක්‍රයක් විදියට යා කරනවා. ඔච්චරයි. හැබැයි නම් ටික පැටලෙනවා. හරි. මේ සංඛ්‍යානේ පාඩමේ ඇත්තටම විශේෂත්වය වෙන්නේ අර නම් අපිට හුරු පුරුදුන. සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියලු, සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියලු, ජාල රේඛ, සුමට සංඛ්‍යාත බහුවචන ඕවා. හරි. නිසා නම් ටික ඔයාලා පිළිවෙලකට කොලයක් අරගෙන වෙනම නම් ටික ඕන ලියා ගන්න කොලේට. හරි. කියන්නේ අද ක්ලාස් එකේ වුණාට පස්සේ ඔයාලා මුලින් ලියා ගන්න නම් ටික මේ සංඛ්‍යානේ පාඩමේ. හරිද? ලියාගෙන එක එක ඒවාට ටික් මාක් දාන්නවා. මේ නම මම දානවා. හරිද? මේ නමේ තේරුම මම දානවා. හරිද?
මේ ළමයේ තේරුම දන්නවා. හරි. එතකොට ඔයාලට තේරෙයි ඔයාලා තේරුම දන්නේ නැති නම් මොකක්ද කියලා. අන්න ඒව ටික පාඩම් කරගන්න. රයිට්. හරි. ඔන්න ඔය ටික තමයි සංඛ්‍යාත වලින් අපිට අඳින්න තියෙන ඔය වගු වලින් අඳින්න තියෙන ප්‍රස්තාර ටික. පැහැදිලිද ප්‍රස්තාර තුන. රයිට්. මම අර දත් එකතු කරන ක්‍රම පහෙන් එකක් අතහැරලා දාලානේ යන්නේ. මතකද? හරි. එකක් අතහැරලා දාලා ආවේ. හරි. ඒ මොකද්ද? පස්වෙනි එක අතහැරලා දාලා ආවේ අමුදත්ත සංඛ්‍යාවැල අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය සහ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. ඒකේ අවසාන තව එකක් මන් දුන්නා. මොකද්ද? සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරි. ඒක මම කළේ නෑ. දැන් මම එතනටයි එන්න හදන්නේ. මොකද ඒක කරලා ආයි මේ ටික කරලා එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා පාඩම ගලාගෙන යනකොට. ඒක නිසා තමයි මම මුලින් මේ ටික කළේ. දැන් අපි අරකේ අවසාන මාතෘකාව, ඒ කියන්නේ දත්ත එක්ස්ප්‍රෙස් කිරීමේ අවසාන මාතෘකාව ලියා ගන්න. ප්‍රශ්නයක් නම් අහන්න මදි. ප්‍රශ්නයක් නෑ ඒ වැරදිලා. හරි. රයිට්. ලියා ගන්න මාතෘකාව සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. අරගේ පස්වෙනි මාතෘකාව. හරි. පැහැදිලිද? සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. ඒ කියන්නේ දත්ත වගුගත කරන තව ක්‍රමයක්. වගුගත කරන ක්‍රම පහයි. අමුදත්ත සංඛ්‍යාවල අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය, සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය, සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. ඒකේ මුල් හතර අපි මුල් දවසේ ඉගෙන ගත්තා. අද ඒකේ පස්වෙනි එක සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිද? දත්ත එක්රැස් කිරීමේ අවසාන ක්‍රමය ඒ ලෙවල් වල තියෙනවා. රයිට්. සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය මාතෘකාව ලියලා ඒක මම cumulative frequency distribution data එදා මම දුන්නා ඉංග්‍රීසි නම. හරි. ඒක යටතේ තරුවක් දාලා ලියන්න. ඒක යටතේ තරුවක් දාලා ලියන්න. සංඛ්‍යාතවල එකතුවට මේක කියව ලියන්න. හරි. ඒ කියන්නේ ඔයාලා ලියන ගමන් කියව ලියන්න. හිතෙන් කියව ලියන්න. සංඛ්‍යාතවල එකතුවට සමුච්චිත සංඛ්‍යාතයයි කියනු ලැබේ. සමුච්චිත සංඛ්‍යාතයයි කියනු ලැබේ. සමුච්චිත සංඛ්‍යාතයයි කියනු ලැබේ. ඊළඟ රුලෙන් කියන්න එක් සංඛ්‍යාවට අනුරූප වනසේ ඊට වඩා අඩු ලෙස පවතින සමුච්චිත සංඛ්‍යාත හෝ නෝට් එක මුලින් ලියා ගන්න. ඊට පස්සේ මම කියලා දෙන්නම්. හරි. එක් සංඛ්‍යාවට අනුරූප වනසේ ඊට වඩා අඩු ලෙස පවතින සමුච්චිත සංඛ්‍යාත හෝ ඊට වඩා වැඩි ලෙස පවතින සමුච්චිත සංඛ්‍යාත අය මුලින් නම් කියනවා සංඛ්‍යාතවල එකතුවට සමුච්චිත සංඛ්‍යාතයයි කියනු ලැබේ. හරිද? ඊළඟ රූලෙන් එක් සංඛ්‍යාවට අනුරූප වනසේ ඊට වඩා අඩු ලෙස පවතින සමුච්චිත සංඛ්‍යාත හෝ ඊට වඩා වැඩි ලෙස පවතින සමුච්චිත සංඛ්‍යාත නිරූපණය වනසේ පිළියෙල කරගන්නා වගුවකට සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් යයි කියනු ලැබේ. සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් යයි කියනු ලැබේ. හරිද? right. ඊළඟ රූලෙන් ලියන්න සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් සඳහා සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පිළියෙල කිරීමේදී සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් සඳහා
සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පිළියෙල කිරීමේදී simple x ලෙස simple x හරි simple x ලෙස පන්ති මායිම සැලකිල්ලට ගැනෙයි. පන්ති මායිම සැලකිල්ලට ගැනෙයි. right පන්ති මායිම හරි ඔන්න බලා ගන්න. හොඳට බලා ගන්න. දැන් නෝට් එක අමතක කරලා දාන්න. හරි. ඒ නෝට් එකක් මම මුලින් දෙන්නේ. ඔයාලට මෙතනින් තේරුම් ගත්තට පස්සේ නෝට් එකක් ඇත්තටම ඕන නැහැ. හරි. මේක තේරුම් ගත්තට පස්සේ නෝට් එකක් ඕන නැහැ. right. සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති වර්ග දෙකක් තියෙනවා. හරිද? මම මේ කතා කරන්නේ දැන් අපි මාතෘකාව සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති. හරිද? මෙතන සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය ඒකේ වර්ග දෙකයි වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිද? වඩා අඩු වඩා වැඩි. ඔය විදිහට සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති වර්ග දෙකයි. පැහැදිලිද? හරිද? අපි ජාල රේඛයේ සංඛ්‍යාත බහුවර්ෂය සහ සුමන සංඛ්‍යාත වක්‍රය ඇල්ලේ දැන් කලින්. හරි? يعني ජාල රේඛයනේ අපි මුලින් ඇල්ලේ. ඔය වගේ තමයි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියදී සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියදී අපි භාවිතා කරන්නේ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. ඒ කියන්නේ එන්න මේ වගේ. පැහැදිලිද? හරි මේ වගේ. හරි? අර ජාල රේඛය නෙමෙයි අපි භාවිතා කරේ අනිත් ප්‍රස්ථාර දෙකක් ඉන්නේ. හරි ඒ වගේ තමයි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් නිර්මාණය කරන්න භාවිතා කරන්නේ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. පැහැදිලිද? right. එතකොට වඩා අඩු වඩා වැඩි විදියට ඔන්නෝම වර්ග දෙකක් පවතිනවා. පැහැදිලිද? එතකොට ඔයාලට දැන් මුලින් දැනගන්න ඕනේ මේකට සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් වෙන්න ඕන. හරිද? ප්‍රශ්නේ අහන්නේ පහත දක්වා ඇති සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියට අදාළ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති දෙක නිර්මාණය කරන්න. ඔන්න ඔය විදිහට තමයි ප්‍රශ්නයක් ඇහුවොත් මම නිකන් උදාහරණයක් විදිහට දෙන්නේ. එන්නේ විදිහට තමයි අහන්නේ. හරිද? එහෙම නැතුව හරි කෙලින්ම මේ වගේ හෝ වේවා එහෙම නැත්නම් අර කලින් මොකද්ද දුන්නේ 9 sorry 10 19 20 29 ඒකෙන් අපි මේක හදාගත්තේ මතකද? හරි 10 19 20 29 30 39 40 49 ඔන්න ඔය විදිහට අන්න ඒ වගේ කින්නේ අපි මේක ගොඩනගාගත්තේ මතකද? හරි ඒක ගොඩනගාගත්තේ මෙන්න මේ ගොඩනගාගත්තේ ඒ වගේ. හරි එතකොට ඔයාලා මතක තියාගන්න පන්ති මායිම් ටික තමයි වැදගත් වෙන්නේ. හරි පන්ති මායිම් ටික තමයි වැදගත් වෙන්නේ හැම එකටම. පැහැදිලිද? දැක්කනේ දැන් දැන් පන්ති සීමාවලින් දුන්නොත් අනිවාර්යෙන් මායිම් වලට හදා ගන්න ඕනේ. හරි මේක තමයි මායිම්. හරි පන්ති මායිම් වලින් තමයි ජාල රේඛා දින්නේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය දින්නේ හැම එකම කරන්නේ පන්ති මායිම් වලින්. පන්ති සීමාව වැඩක් නැහැ. හරි පැහැදිලිද? ඒකට ගාන වල මුලින්ම බලන්න ඕන ගාන දීලා තියෙන්නේ සීමාවලින්ද මායිම් වලින්ද කියලා. හරි සීමාවලින් දීලා තිබ්බොත් ඒක මායිම් වලට හරව ගන්න. පැහැදිලිද? අර උඩයි යට එකතු කරලා දෙකෙන් බෙදලා ඒක මායිම් වලට හරව ගන්න එක මම පළවෙනි දවසේ කිව්වා. හරිනේ? පැහැදිලිද? right. දැන් ඔන්න මම වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය තමයි මුලින්ම කරන්න යන්නේ. හරිද? හොඳට බලා ගන්න. වඩා අඩු එක. මේකෙදී අපි x කියලා එකක් ගන්නවා. හරි මම ඔය අවසාන වාක්‍යයක් දුන්නනේ ඔයාලට මොකක්ද? x ලෙස ගන්නවා කියලා. මතකද? හරිද? පන්ති මායිම් x ලෙස ගන්නවා කියලා. එතකොට අපි මේකේ කරන්නේ සමුච්චිත සංඛ්‍යාත වල මේකෙත් එහෙමයි. හරි වඩා වැඩි එක මම පස්සේ කියන්නම්. වලින් වඩා අඩු එක x විදියට ගන්න මේ පන්ති මායිම් ටික. පැහැදිලිද? පන්ති මායිම් සියල්ල ගන්නවා. 9.5 19.5 29.5 29.5 හරිද? ඔන්න ඔය විදියට සෙට් එකම ගන්නවා. 69.5 අවසානයේ තියෙන්නේ 79.5. හරිද? ඔය විදියට හරි. මල්ලි ඔයාලට පැහැදිලිව මගේ බෝඩ් එක කො ඇහෙනවද?
පොඩ්ඩක් පැහැදිලි මදි වගේ අයි බෝඩ් එකේ. ඒ කියන්නේ අඳුර ගන්න පුළුවන් නේ. අයියෝ පොඩි වෙලා වෙන්නේ. බොඳ වෙලා ඔව් සමහරුන්ට මේ නිකන් පොඩි වෙලා පේනවලු සමහරුන්ට පොඩ වෙලා පේනවලු. තේරුණාද මලි ඔයාලට නිකන් ස්ක්‍රීන් එක පොඩි වෙලාද පේන්නේ? පොඩි වෙලා පේන්නේ ඇයි? එහෙමද? ඒකේ නෙට්වර්ක් බෑන්ඩ්විඩ්ත් එක ලෝ කියලා. අහහ. මං ඉස්සරහට කරගෙන යන්න ආයි මොකක් හරි අවුලක් ආවොත් කියන්න. අපරාධනේ මං කරන්නේ ඔයාලට පැහැදිලිව ඇහෙන්නේ සහ පෙහෙන්නේ නැත්තම්. හරිනේ? රයිට්. එතකොට දැන් මම කරන්නේ වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ටික හොයාගන්න එක. මම මේ වඩා අඩු සහ වඩා වැඩි කියලා කියේ කොහොනේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති වර්ග දෙකක්. ඕකේ. වඩා අඩු එක මම හොයන්නයි යන්නේ. හරිද? වඩා අඩු එක. ඒ කියන්නේ 9.5ට වඩා අඩු. 9.5ට වඩා අඩු සංඛ්‍යාත කීයක් තියෙනවද? ඔන්නෝක තමයි අතන මේකේ බලන්න. හරිද? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය බලන්නේ. දැන් මේ පැත්ත විශාලනේ. හරි මොකද වෙනවද අසමානතා ලකුණ. මේ පැත්ත විශාලනේ. හරි. 9.5 විශාලයි. හරිද? 9.5ට වඩා වැඩි සංඛ්‍යාත මේකේ කීයක් තියෙනවද? මෙන්න මෙයාට අදාළ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය තමයි මම අදින්න යන්නේ. හරිද? මේ සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියට අදාළ වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිනේ? එතකොට මේකේ බලන්නේ 9.5ට වඩා අඩු. මේ අඩු. ඒ කියන්නේ 9.5 විශාලයි. හරි? 9.5 විශාලයි. ඊට වඩා අඩුවෙන් සංඛ්‍යාත කීයක් තියෙනවද? මේකේ 9.5ට අඩු ප්‍රාන්තරයක් නැහැනේ. පේනවද? මෙන්න මෙයාගේ 9.5ට වඩා අඩු ප්‍රාන්තරයක් නැහැ. හරි? ඒ කියන්නේ බිඳුවයි. සංඛ්‍යාත මුකුත් නැහැ. පැහැදිලිද? 9.5ට වඩා අඩු සංඛ්‍යාත මුකුත් නැහැ. තේරුණාද? ඊට පස්සේ බලනවා 19.5ට වඩා අඩු සංඛ්‍යාත හතරක් තියෙනවා. හතරක්. පේනවද? 29.5ට වඩා අඩු සංඛ්‍යාත මේ 5යි 4යි 9යි. 9ක් තියෙනවා. ඔක්කොම එකතුව. හරි? සමුච්චිත කියලා කියන්නේ එකතුවනේ. පැහැදිලිද? 9.5ට වඩා අඩු සංඛ්‍යාත මුකුත් නැහැ. 19.5ට වඩා අඩු සංඛ්‍යාත හතරක් තියෙනවා. 29.5ට වඩා අඩු සංඛ්‍යාත මේ දෙකම 29.5ට වඩා අඩුයි. හරි? ඒක 9යි. 39.5ට වඩා අඩු සංඛ්‍යාත මේ 9 මේ 9 18යි. පේනවද? හරි? 49.5ට වඩා අඩු සංඛ්‍යාත කීයද? 18යි මේ 11යි. 29යි. පැහැදිලිද? 59.5ට වඩා 35යි. 69.5ට වඩා 38යි. තියෙන ඔක්කොම 79.5ට වඩා අඩුයි. 40. පේනවද? හරි? පැහැදිලිද? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය කියලා කියන්නේ නෝක. හරි? 9.5ට වඩා අඩු සංඛ්‍යාත මුකුත් නැහැ. හරිද? බිඳුවයි. 19.5ට වඩා අඩු සංඛ්‍යාත 4යි. 29.5ට වඩා අඩු සංඛ්‍යාත 9යි. කියන්නේ මෙන්න මේවා එකතු කර කර යන්නේ. එතකොට මේ වගුවේ තියෙන සියලුම සංඛ්‍යාත 79.5ට වඩා අඩුයිනේ. හරි? එහෙනම් 79.5ට වඩා අඩු සංඛ්‍යාත ඔක්කොම 40. පැහැදිලිද? හරි. එතකොට අපි බලමු ඔකේ වඩා වැඩි එකක් කරාම වරින්නේ xf හරිද? 9.5ට වඩා වැඩි සංඛ්‍යාත කීයක් තියෙද? 9.5ට වඩා වැඩි සංඛ්‍යාත ඔක්කොම 9.5ට වඩා වැඩි. එහෙමනේ. 9.5ට වඩා මේ ඔක්කොම වැඩිනේ. හරි. 19.5ට වඩා වැඩි කීයක් තියෙනවද? 36යි. ඒ කියන්නේ මේ ටික. මේ ටික. මෙතන ඉඳන් මෙතන. හරි.
29.5ට වඩා වැඩි ටික 31යි. ඔය විදියට අනිත් පැත්තට ඔයගොල්ලෝ 22යි 11යි 5යි 2යි 79.5ට වඩා වැඩි සංඛ්‍යාවක් මොකුත් නැහැ. පේනවද? right. හරි. මේ ඔන්න ඔය විදියට එනවා. හරි. පැහැදිලිද? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත සහ වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති දෙක. හරිද? පැහැදිලිද? right. එතකොට මම හිතනවා ඔයාලට තේරුණා කියලා. කියන්නේ 9 වඩා අඩු එකේදී වෙන්නේ 9.5ට වඩා අඩු. ඒ කියන්නේ කොහොම පන්ති මායිම් ටික මෙහෙම ලියා ගන්නවා. හරිද? පන්ති මායිම් ටික ලියා ගන්නවා. හරිනේ? පන්ති මායිම් ටික ලියාගත්තා 9.5ට වඩා වැඩි සංඛ්‍යාත වඩා අඩු එකේදී 9.5ට වඩා අඩු සංඛ්‍යාත මුකුත් නැහැ. වඩා වැඩි එකේදී 9.5ට වඩා වැඩි සංඛ්‍යාත තමයි ඔක්කොම ටික තියෙන්නේ. 40. පැහැදිලිද? 40. ඒ බලන්න මේ දෙක සංසන්දනය කරලා බලන්න. වඩා අඩු එකේදී 19.5ට වඩා අඩු සංඛ්‍යාත 4යි තියෙන්නේ. වඩා වැඩි එකේදී 19.5ට වඩා වැඩි සංඛ්‍යාත මේ 4 අරගෙන ඔක්කොම වැඩි. තේරුණාද? කාටහරි අපැහැදිලි නම් අහන්නකෝ. මොකද මෙතන හොඳට තේරුම් අරගෙන යන්න ඕන. තාම අර බෑන්ඩ් ප්‍රශ්න වෙනවද? නෙට්වර්ක් අවුල තියෙනවද තාම? මට කවුරු හරි කියන්නකෝ මේ ඔයාලට තාම අර පොඩියටද පේන්නේ බෑන්ඩ් අවුලක් තියෙනවද නෙට්වර්ක් අවුලක් තියෙනවද? දැන් හරිය ගියායි මේ දැන් හරි. නංගි හරිද සෙනුරි? ඔව් අයියා හරි. right. හරි. මම හිතනවා ඔයාලට මේ ටික තේරුණා කියලා. හරි. තේරුම් නැත්නම් කවුරු හරි අහන්න. වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. මේ අසමානතාවය එන්න ඕන පැත්ත يعني හොඳට ඔළුවේ තියාගන්න. හරිනේ? හොඳට ඔළුවේ තියාගන්න මේ අසමානතාවය එන්න ඕන පැත්ත. වඩා අඩු එකේදී එන්න ඕන 9.5 පැත්තට තමයි කට ඇරෙන්න ඕන. හරිද? වඩා අඩු එකේදී 9.5 පැත්තට තමයි කට ඇරෙන්න ඕන. වඩා වැඩි එකේදී 9.5ට වඩා ඒකේ පැත්තට ඇරෙන්න ඕන කුඩා එක. right? පැහැදිලිද? මේක වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය මේක වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. අපි සාමාන්‍යයෙන් සමුච්චිත සංඛ්‍යාත CF කියලා තමයි දාන්නේ. CF හරි. මෙතන F නෙමෙයි CF දාන්න. දැන් මම මෙතන කලින් F නේ දාලා තිබ්බේ. CF දාන්න හරි. cumulative frequency. සමුච්චිත සංඛ්‍යාත අපි CF වලින් තමයි දාන්නේ. හරි. පැහැදිලිද? මේක X මේක CF. මේක X මේක CF. කවුරුත් මගෙන් ප්‍රශ්න අහුවේ නැහැ. හරි මම හිතනවා ඒ කියන්නේ ඔයාලට හොඳට පැහැදිලිව තේරුණා කියලා. හරි මේ වගුව ලස්සනට ගහගන්න. ඉක්මනට මේ දෙක ලියා ගන්නකො ටක් ගන්න. මුලින් මේක ලියා ගන්න ඕන. හරි. මේක ලියාගෙන තමයි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය දෙපැත්තට බෙදුණා. වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති, වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්ති. ඒක යටතේ මේක, මේක යටතේ මේක. ඔය විදිහට තමයි නෝට් එක තියෙන්න ඕනේ. හරිද? හරිද? මම කරන්න right. හරි. ඊළඟ මාතෘකාව මම හිතනවා ඔයාලට තේරුණා කියලා මල්ලී නංගි. ඔයාලා මගෙන් අහුවේ නැහැ ප්‍රශ්න. මට තේරෙන්නේ නැහැ ඔයාලට තේරුණාද කියලා මෙතනදී. හරි. ඒ නිසා ඔයාලා මට පොඩ්ඩක්
තේරුම් නැත්නම් අනිවාර්යෙන් ප්‍රශ්න අහන්න කිසිම අවුලක් නැහැ. මොකද ඔයාලගේ වෙලාව මුදල් සියල්ල වේරම් කළා ඔයාලා මෙතන ඉන්නේ. ඒක නිසා අනිවාර්යෙන් මේක තේරුම් අරගෙන තමයි ක්ලාස් එක ඉවර කරද්දී ඔයාලා යන්න ඕනේ එදා කරපු ටික හොඳට තේරුම් අරගෙන. හරිනේ? ඒක නිසා මේ අනිවාර්යෙන් තේරුම් අරගෙන යන්න නැත්නම් අපරාධයි. මෙතනදී අහන්න මොකද්ද වගේ නම් අනිවාර්යෙන් ඔයාලා මගෙන් අහන්න. කොහොම හරි මේක සෙට් කරගෙන යන්න. මොකද සංඛ්‍යානය කියලා කියන්නේ ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් පාඩම. හරිද? එතන මේක අපිට ඔප්ෂන් එකක් විදියට තියාගන්න පුළුවන්. ඒ ලෙවල් එකේ ගොඩක් ළමයි 17 වෙනි ගාන සම්පූර්ණයෙන් අතහැරලා යනකොට ඔයාලට 17 වෙනි ගාන කැමති නම් හදන්න පුළුවන්, කැමති නම් හදන්න නැතුව ඉන්න පුළුවන්. ඒක ඔයාලට තියෙන වාසියක්. මොකද ගොඩක් අවුරුදු වල සංඛ්‍යානීය ගාන ටිකක් ලේසි කරලා දෙන්නේ. මොකද ප්‍රොෆෙසර්ස්ලා දන්නවා ළමයි සංඛ්‍යානීය ගාන හදන්නේ නැහැ කියලා. ඒක නිසා සංඛ්‍යානීය ගාන ලේසි කරලා දෙන්නේ. හරි. ඒකට ඔයාලා බලන් යනවා, ඔයාලා හිතන් යන ගානට වඩා සංඛ්‍යානීය ගාන ලේසි වුණොත් ඔයාලට හදාගන්න පුළුවන් නේ ඔයාලා සංඛ්‍යානීය සෙට් කරගෙන ඉතින්. නේද? ඒක නිසා මේ හොඳට තේරුම් ගන්න මම මේ කියලා දෙන දේවල්. මොකද මම පුළුවන් තරම් උත්සාහ කරනවා ඔයාලට සම්පූර්ණයෙන්ම කියලා දෙන්න. නමුත් මම හිතන්නේ නැහැ මේක 100%ක්ම ප්‍රායෝගිකයි කියලා. හරිද? මොකද ඔයාලා මගේ ඉස්සරහින් ඉන්නකොට ඔයාලට මගේ ප්‍රශ්න අහන්න පුළුවන් වුණාට මේකෙදි සමහර විට ඔයාලට ප්‍රශ්න අහන එක පොඩ්ඩක් ඔයාලා ඒක නවත්තලා තියෙන්නේ. ඒ නිසා අනිවාර්යෙන් තියෙන ප්‍රශ්න ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාලා හරි අන්මියුට් කරලා හරි මගෙන් අහන්න. රයිට්. ඊළඟ මාතෘකාව ලියා ගන්න. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. හරි. දැන් අපි කලින් ජාල රේඛය භාවිතා කරලා හරිද? සංඛ්‍යාත බහුවශ්‍ර සහ සුමට සංඛ්‍යාත වක්‍රයන් ගන්න. එහෙමනේ. සංඛ්‍යාත බහුවශ්‍ර සහ සුමට සංඛ්‍යාත වක්‍රයන් ගන්න. පැහැදිලිද? ඒ අපි ජාල රේඛයක් භාවිතා කරනවා. දැන් සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියෙන් අපිට තව ප්‍රස්ථාර දෙකක් ඉගෙන ගන්න තියෙනවා. හරිද? සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය කියලා අපි මේ වගේ වගු දෙකක් ගහගත්තනේ. හරිද? දැන් මේ වගු දෙක ආශ්‍රිතයෙන් අපිට ආයි ප්‍රස්ථාර දෙකක් ගැන ඉගෙන ගන්න තියෙනවා. පැහැදිලිද? ඒක ගැන තමයි මම කියන්න යන්නේ. ඒක තමයි මම දුන්න අනුමාත්‍රකාව. මේකේ මේ වගුවට අදාළ ප්‍රස්ථාර. හරි? එයාට සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය කියලා මාතෘකාව ලියලා ඒකේ අර්ථය ලියන්න සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රයක් සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රයක් යන සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රයක් නිර්මාණය කරනු ලබන්නේ සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රයක් නිර්මාණය කරනු ලබන්නේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පදනම් කර ගනිමිනි. ඒ කියන්නේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් කියන්නේ මෙන්න මේ වගේ. මෙන්න මේ දෙකෙන් මොකක් හරි. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය නිර්මාණය කරනු ලබන්නේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් පදනම් කර ගනිමිනි. ඒකටම ලියන්න එහිදී තිරස් අක්ෂයට ලාක්ෂණිකයද සිරස් අක්ෂයට සමුච්චිත සංඛ්‍යාතයද තෝරා ගැනීම. ඊළඟ රුලේ තරුවක් දාලා තිරස් අක්ෂය මත පන්තිමායින් සලකුණු කෙරෙන අතර තිරස් අක්ෂයට තිරස් x අක්ෂය කියන්නේ තිරස් අක්ෂයට පන්තිමායින් සලකුණු කෙරෙන අතර එක් පන්තිමායිමට අදාළ CF අගයන්. CF කියන්නේ සමුච්චිත සංඛ්‍යාතයක්. හරි. මම කෙටියෙන් දුන්නේ CF කියලා. සමුච්චිත සංඛ්‍යාතයක්. හරි. CF කියලා මම දුන්නේ C.F. ඕනනම් ඔයාලා ඒක වරන් ඇතුලේ දාලා සමුච්චිත සංඛ්‍යාත අගයක් කියලා දාන්න. හරි. CF අගයන් එක් පන්තිමායිමට අදාළ CF අගයන්
සලකුණු කර සලකුණු කර සලකුණු කර ඒවා සලකුණු කර ඒවා අනුපිළිවෙලින් සරල රේඛා ඛණ්ඩ මගින් යා කළ විටදී ඒවා අනුපිළිවෙලින් සරල රේඛා ඛණ්ඩ මගින් යා කළ විටදී සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය ලැබේ. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය ලැබේ. සරල රේඛා ඛණ්ඩ මගින් යා කළ විටදී සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර ලැබේ. අර අයියේ ඔව්. අහනවා. අර මේ කොරෝනා වල අර මේ දවසින් දවස අර මේ වක්‍රයක් වගේ රත්යක් වගේ උඩට යන සීන් එකක් පෙන්වන්නේ මේ වගේ එකක්ද? ඔවමයි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියක් තමයි. කියන්නේ සංඛ්‍යාත එකතු වෙනවනේ. හරි. ඒක තමයි ඔයාලට අර ඩිස්ට්‍රිබියුෂන් මේ ප්‍රස්ථාරයක් පෙන්වන්නේ. හරි. ඒ කියන්නේ ලාක්ෂණික දවස් ගාන අඩු වෙවි සංඛ්‍යාතය එන්න වැඩි වෙනවා. සමුච්චිත එකතු වෙනවා. හරි. ඒක තමයි ඔයාලට මේ බහුවශ්‍රය නෙමෙයි ඔය පෙන්වන්නේ මම ඊළඟට ගන්න එක තමයි ඔය තියෙන්නේ. හරි. රයිට්. ඒකටම ලියන්න සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර වර්ග දෙකක් පවතී. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර වර්ග දෙකක් පවතී. ඒවා නම් වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර වර්ග දෙකක් පවතී. ඒවා නම් වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත වක්‍රය වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය සහ වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. හරි. වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය සහ වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. පැහැදිලිද? ඒවල බහුවශ්‍ර වර්ග දෙකක් තියෙනවා. මේ දෙක තමයි. ඒ කියන්නේ මෙන්න මේ වගු දෙකක් තියෙනවා කියන එක තමයි ඔය කියන්නේ. වඩා අඩු එකට එක ප්‍රස්ථාරයයි වඩා වැඩි එකට තව ප්‍රස්ථාරය. හරිද? හරි. ඔන්න බලන්න ප්‍රස්ථාරය අඳින විදිහ. මේ මම අඳින්නේ සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර. හරි. සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර. මම මුලින්ම වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය අඳින්නයි හදන්නේ. හරිද? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. මේ පැත්තේ CF ඒ කියන්නේ සමුච්චිත සංඛ්‍යාත. හරිද? තිරස් අක්ෂයට සමුච්චිත සංඛ්‍යාත. තිරස් අක්ෂයට x කියන්නේ ලාක්ෂණිකය. ඒ කියන්නේ මෙන්න මෙයා. හරිද? xCF. හරි? ප්‍රස්ථාරය. එතකොට මේ පැත්තේ 9.5 19.5 29.5 ඔය විදිහට ඔය සෙට් එක ලකුණු වෙන්න ඕනේ 79.5 වෙනවා. හරිද? ඊට පස්සේ 9.5 බිඳුවයි. ලක්ෂණික මේකේ 9.5ට බිඳුවයි. 19.5ට හා කරනවා. 29.5ට 9යි. ඔන්න ඔය විදිහට අර අපි සාමාන්‍ය ප්‍රස්ථාරයක් හදනවා වගේ කණ්ඩායමකට කියලා කොහොමද කරන්නේ? ටක් ගාලා ඉක්මන් කරන්න. පැහැදිලිද? ඒ කියන්නේ අපි අඳින්නේ මෙන්න මෙයාට. හරි මෙන්න මෙයාට. මෙන්න මේ දෙකට අඳින්නේ. හරි ඉහත උදාහරණ සලකමු කියලා ඔන්න ලියා ගන්න. නැත්නම් ගන්න නැහැ මොකක්ද කියන්නේ. right. හරි. අපි මුලින් කියන්නේ වඩා අඩු සමුච්චය සංඛ්‍යාත බහුවශ්‍රය. වඩා අඩු එක මෙන්න මේක. හරි. මේක. හරි. ඔන්න බලන්න.
19.5 4යි 29.5ට 9යි 39.5ට 18යි හරිද ඔන්න ඔය විදිහට පොයින්ට් ටික ලකුණු කරගන්න ඕන. හරිද? බහුවශ්‍රයේදී sorry. කලිනුත් අපි බහුවශ්‍රය කියද්දි මොකද්ද කරේ? මේවා හරි කෙලින් ඉරි වලින් යා කරන්නේ. අඩු වල තිබ්බා යා කළා. ඒ කියන්නේ වක්‍ර කරන්නේ නැහැ. බහුවශ්‍රය කියද්දි වක්‍ර කරන්නේ නැහැ. පැහැදිලිද? හරියටම සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්න තියෙන්නේ. හරිද? පැහැදිලිද? ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මම CF වගයන් ගත්තේ අර කලින් සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියෙන් එකතු කරලා. මම ඒක මැකුවා මෙතනදී. එහෙනම් මෙතන තිබ්බනේ වගුවක්. අන්න ඒකෙන් තමයි අපි මේක පිරෙව්වේ කලින්. දැන් මට ඇත්තට මේ වගුව මකපු නිසා ඔයාලට ආයෙ පාරක් මේක මෙතන කියලා දෙන්න අමාරුයි. මම ක්ලාස් එක වුණාම ඔයාලට මම කියලා දෙන්න. හරි? මේ CF ගත්ත විදිය ඇත්තට මාර මේ මෙතනදී වගුවෙන්නේ වෙන්නේ 9.5ට වඩා අඩු ඒවා කීයක්වත් නැහැ. ඒක නිසා බිඳුවයි 19.5ට වඩා වැඩිම 4යි. එහෙනම් කියන මේක පිරෙව්වම මේ වගුව පෙන්නලා. නමුත් මම මේ වගුව දැන් මකපු නිසා මට ආයෙ ඒක නෑ පැහැදිලි කරන්න විදියක් නෑ. හරි? වඩා වැඩි එකේදී ඒක අනිත් පැත්ත. රයිට්? දැන් මොකද කරන්නේ? මම ඒක ඔයාලට කියලා දෙන්නම් පැහැදිලිද? මේක ඉරක් ගහලා ඊළඟට දාලා යන මේක වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරිද? එහෙම ලියන්න ඕන නම් කරන්න ඕන ප්‍රශ්නාවේ. හරි? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. මම මේකෙම වඩා වැඩි එකක් අඳින්න. හරි? එහෙම එකේම අඳින්නේ නැහැ. සාමාන්‍යයෙන් දැන් තව එකක් අඳිනවට වඩා අපිට ලේසියිනේ. හරි. වඩා වැඩි එකක් අඳින්නයි හදන්නේ. බලන්න. වඩා වැඩි එක. ඒ කියන්නේ මෙන්න මේ වගුව. හරි. එතකොට 9.5 40. හරිද? 19.5 36. ඔන්න විදියට කණ්ඩායම් ටික ලකුණු කරන්න කණ්ඩායම්. ඒකත් ඔහොම කණ්ඩායම් ටික ලකුණු කරා සරල රේඛා ඛණ්ඩ වලින් යා කරනවා. හරිද? සරල රේඛා ඛණ්ඩ වලින් යා කරනවා. පැහැදිලිද? එතකොට මේකට අපි කියනවා මොකද්ද? වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. හරි? මේ රතු පාටින් ඉඳලා තියෙන වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය. පැහැදිලිද? ඒක සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්න ඕන. හරි. හරි. ඔය තමයි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍ර. පැහැදිලිද? අපි එකම උදාහරණ තමයි හැම එකටම ගත්තේ. හරි ජාල රේඛා අඳින්න හැම එකටම ගත්තේ අර උදාහරණේ. හරි මේකටත් ගත්තේ ඒ උදාහරණෙම තමයි. පැහැදිලිද? මම හිතනවා හැමෝටම මේක තේරුණා කියලා. රයිට්? සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තියේ සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය වර්ග දෙකක් තියෙනවා. වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය, වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය කියලා. ඒකේ බහු දෙක අඳින විදිය මම පැහැදිලි කළා. ඒක දැන් ආයෙ මට පැහැදිලි කරන්න අමාරුයි මම අරක මැකෝ නිසා. හරිද? තේරුණ නැති කට්ටිය අනිවාර්යෙන් මට කියන්න මම ඒගොල්ලන්ට වෙනම ආයෙ කියලා දෙනවා. හරි? අනිවාර්යෙන්ම කියලා දෙනවා. ඊට පස්සේ
බහුවශ්‍රය අඳින්න, ඒ කියන්නේ ප්‍රස්ථාරය අඳින්න මේ වගු දෙකට දාලා ප්‍රස්ථාරේ වඩා අඩු එකේදී අපි ලාක්ෂණික විදිහට x ලකුණු කරා පාන්තර ටික මායින් ටික සමුච්චිත සංඛ්‍යාතයේ CF සිරස් අක්ෂයට ගත්තා. කණ්ඩායක ලකුණු කරා කණ්ඩායක මාක් කළා. සරල රේඛා ඛණ්ඩ වලින් යා කළා මොක අපි කියනවා සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය කියලා. පැහැදිලිද? සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය කියලා. right. හරි. ඊළඟ අනුමාත්‍රකාව ලියන්න. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. ඉක්මනට. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. මේ දෙක මාක් කරගන්න හරි අනිවාර්යෙන්ම ප්‍රස්ථාර දෙක. හරි වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය මෙතන රතු පාටින් තියෙන්නේ වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. මේ නිල් පාටින් තියෙන්නේ වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. හරි. ඒක අනිවාර්යෙන් මාක් කරගන්න. වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත බහුවශ්‍රය. හරිනේ? ඊට පස්සේ අනුමාත්‍රකාව සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. ඕකට අපි තව නමක් කියනවා බහිවිය කියලා. එන්න බලන්න. බහිවිය. හරි. බහිවිය. ඔකට තව නමක් සංඛ්‍යාත වක්‍රයට. හරි. මම කිව්ව මාතෘකාව ළඟින් වරහණක් ඇතුලේ බහිවිය කියලා කියනවා. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. එහෙම නැත්නම් බහිවිය කියලා කියනවා. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. හරි. මේ මාතෘකාව යටින් තරුවදාලා ලියා ගන්න. තරුවදාලා ලියා ගන්න. සමුච්චිත සංඛ්‍යාත බහුවක්‍ර නිර්මාණයේදී සමුච්චිත සංඛ්‍යාත බහුවක්‍ර නිර්මාණයේදී සමුච්චිත සංඛ්‍යාත බහුවක්‍ර නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය සරල රේඛා ඛණ්ඩ මගින් යා නොකොට අර කලින් සිද්ධියම තමයි. හරි. අර අපි සංඛ්‍යාත බහුවක්‍ර සහ ශූන්‍ය සංඛ්‍යාත වක්‍රයේ දිගට මොකක්ද අර ලක්ෂ්‍ය ටිකම වක්‍රයක් විදිහට කළානේ. මේකෙත් ඒකම තමයි තියෙන්නේ. හරි. සමුච්චිත සංඛ්‍යාත බහුවක්‍ර නිර්මාණයේදී සලකුණු කරනු ලැබූ ලක්ෂ්‍ය සරල රේඛා ඛණ්ඩ මගින් යා නොකොට වක්‍රයක් ලෙස යා කළ විටදී සමුච්චිත සංඛ්‍යාත වක්‍රය හෙවත් බහිවිය ලැබේ. පැහැදිලිද? දැන් මෙතන මොකද වෙන්නේ? මේ ලක්ෂ ටිකම හරි වක්‍රයක් විදියට යා කරන්න තියෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් ඒක ඇද ගන්න හරි නැත්නම් ඔයාලට පස්සේ බලද්දී අමතක වෙනවනේ. මම දැන් මේක කියන්නේ ඔයාලා ආයෙ උතන යටි මේ කණ්ඩායම් ටික ලකුණු කරා ඉදතු උදාහරණයක් සලකුණු කියලා මේක විතරක් අරගන්න. පැහැදිලිද? මේ කණ්ඩායම් ටික ලකුණු කරා ටට්ටක් ගාලා මේක වක්‍රයක් විදියට යා කරන්න. හරි. يعني සුමටම මෙහෙම යා කරන්න. හරි. සරල රේඛා ඛණ්ඩ නැතුව නිකන් සුමටම හැට පේන්න යා කරන්න. පැහැදිලිද? ඔකට තමයි අපි වක්‍රය කියලා කියන්නේ. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. පැහැදිලිද? සමුච්චිත සංඛ්‍යාත වක්‍රයවත් බහිවිය කියන්නේ අන්න ඔකයි. මේක වඩා වැඩි බහිවිය, මේක වඩා අඩු බහිවිය. හරි. පැහැදිලිද? ඒකත් නම් දෙක දාගන්න. මම මේ රතු පාටින් දාලා තියෙන වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. වඩා අඩු බහිවිය. හරි.
මෙතන තියෙන වඩා අඩු බහිවිය මෙතන තියෙන වඩා වැඩි බහිවිය. right මම කරන්නේ හරි ඊළඟට ඔන්න අපි දැන් A set එක සහ මුලින්ම අවසන්. පැහැදිලිද? ඒ කියන්නේ අපි මම කියන අධ්‍යයන පහක් යන තමයි සංඛ්‍යාන ඉගෙන ගන්න කියලා. හරිද? ඔය අධ්‍යයන පහේ පළවෙනි අධ්‍යයන සම්පූර්ණයෙන්ම අවසන්. පැහැදිලිද? පළවෙනි අධ්‍යයන සම්පූර්ණයෙන්ම අපි අවසන් කළා. හරිනේ? ඒ කියන්නේ මොකද්ද? දත්ත එක්රැස් කිරීම. right? පැහැදිලිද? මොකද්ද මුලින්ම කරේ? අමුදත්ත ගැන ඉගෙන ගත්තා. සංඛ්‍යා වැල ගැන ඉගෙන ගත්තා. හරිද? අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය ගැන ඉගෙන ගත්තා. සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය ගැන ඉගෙන ගත්තා. සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය කියන්නේ මේ දැන් අපි ඉගෙන ගත්ත ඒ ගැන ඉගෙන ගත්තා. පැහැදිලිද? ඔය පහ තමයි අධ්‍යයන සංඛ්‍යානයේ අධ්‍යයන පහේ අපේ සිලබස් එකේ තියෙන්නේ දෙවෙනි සහ තුන්වෙනි අධ්‍යයන දෙක විතරයි කියලා කිව්වා. ඒකේ දෙවෙනි අධ්‍යයන අවසන්. දැන් අපිට තියෙන්නේ අවසාන අධ්‍යයන. එහෙම නැත්නම් සිලබස් එකේ තියෙන අවසාන අධ්‍යයන. ඒ කියන්නේ විශ්ලේෂණය කරන්න. පැහැදිලිද? දැන් පළවෙනි දවසට යන්න ඕන. මම කිව්වා එකතු කරගත්ත දත්ත ටික විශ්ලේෂණය කරන්න ඕන. පැහැදිලිද? දැන් අපි ප්‍රස්ථාර වර්ග, වගු වර්ග සියල්ල ඉගෙනගෙන අවසන්. හරි. තේරුණාද? ඇත්තට මම හිතනට වඩා වේගෙන් අපි ඉක්මනට යනවා. හරි. එතන ඒ කියන්නේ සතුටුයි. ඔයාලට තේරෙන්නේ නැති දැන් තියෙන අනිවාර්යෙන් මගෙන් අහන්න. දැන් මම දිලා මගෙන් අහලා තියෙනවා. ඒක නිසා කිසිම අවුලක් නැහැ. මම ඔයාලට අනිවාර්යෙන් කියලා දෙනවා. මොකද ඒක ගොඩක් වැදගත් පාඩමක්. සාලේසියෙන් තේරුම් ගන්න පුළුවන් අමාරු නෑ මේ පාඩම. right. ඊළඟට අපි යන්නේ අපේ තුන්වෙනි අදියරට. ඒ කියන්නේ දත්ත දැන් එකතු කරගත්ත මේ විදිහට එකතු කරගෙන වගුගත කරපු ප්‍රස්ථාරගත කරපු දත්ත ටික විශ්ලේෂණය කරන්න යන්නේ. පැහැදිලිද? විශ්ලේෂණය කරන්න යන්නේ. හරි. ඊළඟට අලුත් පිටුවක් හරි ගත්තත් කමක් නැහැ. අපි අලුත්ම කොටසකට යන්නේ. ලියා ගන්න මෙන්න මේ විදිහට තරු දෙක තුනක් දාලා වගුගත කිරීමෙන් සහ ප්‍රස්ථාරගත කිරීමෙන් සංවිධානය කරනු ලැබූ දත්ත ක්‍රමානුකූලව විශ්ලේෂණය කරමු. ඒක තමයි අපේ ඊළඟ කොටස. සංවිධානය කරගත්ත දත්ත ටික ක්‍රමානුකූලව විශ්ලේෂණය කරමු. මෙය පහත ප්‍රධාන මාතෘකා යටතේ සිදු කෙරේ. හරි. බලන්න. දැන් මොකද්ද කරේ? වගුගත සහ ප්‍රස්ථාරගත කරපු දත්ත ටික අපි දැන් විශ්ලේෂණය කරන්න යන්නේ. හරිද? විශ්ලේෂණය කරන්න යන්නේ. දැන් මේ පාඩම ඇත්තටම නිකන් කතාවක් වගේ හිතේ තියාගන්න. පැහැදිලිද? නිකන් කටපාඩම් කරන්න යන්න එපා. කතාවක් වගේ. දත්ත විද්‍යාත්මකව එකතු කරා. හරිද? ඒක අපිට නැහැ සිලබස් එකේ. ඊට පස්සේ නිවැරදිව සංවිධානය කළා. හරි. නිවැරදිව දෙවනි අදියර. නිවැරදිව සංවිධානය කරද්දී ක්‍රම පහයි. හරිද? ඒ පහ ඔළුවට ගන්න. හරිද? ඊට පස්සේ ඒ ක්‍රම පහේ වගු ටික සහ ඒවයි ප්‍රස්ථාර. හරි? බහුවක්‍රය සහ වක්‍රය කියලා කියන්නේ ඒ දෙකම එකම කණ්ඩායම ටික සරල රේඛාවකින් සහ වක්‍රයෙන් යාකරන එක විතරයි. ඒ නම් දෙකේ වෙනස තියෙන්නේ. හරි? ජාල රේඛය අඳින්නේ කොහොමද? වඩා අඩු සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය වඩා වැඩි සමුච්චිත සංඛ්‍යාත ව්‍යාප්තිය කොහොමද එන්නේ? පැහැදිලිද? නොයි වල වෙනවා නම් ඒ හොඳටම ඇති. හරි? දැන් අපි මේ ඊළඟ කොටසට යන්නේ. ඒ විදිහට සංවිධානය කරපු දත්ත ටික විශ්ලේෂණය කරන්න. හරිද? අපි ඒක විශ්ලේෂණය කරන ප්‍රධාන මාතෘකා කිහිපයක් යටතේ.
හරිද? ප්‍රධාන මාතෘකා කීපයක් යටතේ. ඒකේ පළවෙනි එක කේන්ද්‍රික ප්‍රවණතාව. කේන්ද්‍රික ප්‍රවණතාව. මේ නම් එච්චර වැදගත් නෑ. හරි? කේන්ද්‍රික ප්‍රවණතාව. පළවෙනි එක. හරිද? අංක 1 කේන්ද්‍රික ප්‍රවණතාව. හරි? අංක 2 අපකිරණය. අපකිරණය. අංක 3 කුටිකතාව. කුටිකතාව. පැහැදිලිද? ඔන්න ඔය මාතෘකා තුන යටතේ තමයි අපි දත්ත විශ්ලේෂණය කරන්නේ. අපි එකතු කරගෙන සංවිධානය කරගත්තු දත්ත ටික විශ්ලේෂණය කරන්නේ මෙන්න මේ ප්‍රධාන මාතෘකා තුන යටතේ. පැහැදිලිද? හරි. ඊට පස්සේ ලියුවනේ අපි මේ ප්‍රධාන මාතෘකා යටතේ සිදු කෙරේ ඒවා නම් කියලා මේ තුන ලියාගන්න. ඒවා නම් කේන්ද්‍රික ප්‍රවණතාව, අපකිරණය සහ තුන කුටිකතාව. මේ මාතෘකා තුන ඉවර වෙද්දී අපේ පාඩම ඉවරයි. හරිද? මේ මාතෘකා තුන ඉවර වෙද්දී අපේ පාඩම ඉවරයි සම්පූර්ණයෙන්ම. කේන්ද්‍රික ප්‍රවණතාව කළා, අපකිරණය කළා, කුටිකතාව කරද්දී වැඩේ කම්ප්ලීට්. ඇතරම මේ මුල් දෙකේ තමයි ඉගෙන ගන්න දෙයක් තියෙන්නේ. කුටිකතාව නම් පොඩි කොටසක්. හරි. ඇතරම කේන්ද්‍රික ප්‍රවණතාව සහ අපකිරණයේ තමයි අපිට ඉගෙන ගන්න දේවල් තියෙන්නේ. රයිට්. ඔය තුන ලියාගත්තා. ඕන මේවට ඉංග්‍රීසි වචන තියෙනවා central tendency ඊට පස්සේ dispersion skewness හරි මම දැන් මේවා චරෝණ නෑ කැම්පස් එකේ ගියොත් මේවා තියෙනවා හරි central tendency අපකිරණයට කියන්නේ dispersion කුටිකතාව skewness එවුනම් මේවා ලියන්න central tendency dispersion skewness හරි මොකද මම ඉංග්‍රීසි වචන දෙන්නේ ඔයාලට වැදගත් වෙන්නේ කැම්පස් ආවට පස්සේ හරි කැම්පස් ආවට පස්සේ ඔයාලට ඉංග්‍රීසි මීඩියම් එක කරන්න වෙන්නේ රයිට් එතකොට ලෙක්චර් skewness පටන් ගමු කියලා කිව්වට පස්සේ ඔයාලට ඔළුවට එනවා මේ කුටිකතාව හරි හරි ඒක යටතේ පළවෙනි එක කේන්ද්‍රික ප්‍රවණතාව ප්‍රධාන මාතෘකාව කේන්ද්‍රික ප්‍රවණතාව කේන්ද්‍රික ප්‍රවණතාව හරිද ප්‍රධාන මාතෘකාව කේන්ද්‍රික ප්‍රවණතාව ඒක යටතේ ලියන්න සංඛ්‍යාත සමූහයක් කේන්ද්‍රය වටා සංඛ්‍යාත සමූහයක් කේන්ද්‍රය වටා හරිද කේන්ද්‍රික ප්‍රවණතාව කියන ප්‍රධාන මාතෘකාව කියලා ඒක යටතේ අරුවන් දන් දෙන සංඛ්‍යාත සමූහයක් කේන්ද්‍රය වටා වරහන් ඇතුලේ මධ්‍යය වටා හරිද මධ්‍යය හරි මධ්‍ය සංඛ්‍යාත සමූහයක් කේන්ද්‍රය වටා ඒ කියන්නේ මධ්‍යය වටා වරහන් ඇතුලේ වරහන වහන්න එක්රොක් වීමේ ගුණය සංඛ්‍යාත සමූහයක් කේන්ද්‍රය වටා එක්රොක් වීමේ ගුණය කේන්ද්‍රික ප්‍රවණතාව ලෙස හැඳින්වේ. කේන්ද්‍රික ප්‍රවණතාව ලෙස හැඳින්වේ. කේන්ද්‍රික ප්‍රවණතාව ලෙස හැඳින්වේ. කේන්ද්‍රික ප්‍රවණතාව මැනීම සඳහා පහත මිනුම් දඬු යොදා ගැනේ. කේන්ද්‍රික ප්‍රවණතාව මැනීම සඳහා පහත මිනුම් දඬු යොදා ගැනේ. පහත මිනුම් දඬු යොදා ගැනේ. පැහැදිලිද? කේන්ද්‍රික ප්‍රවණතාව මැනීම සඳහා පහත මිනුම් දඬු යොදා ගැනේ. හරි. ඒ කියන්නේ දැන් ඔයාලට තේරෙනවා ඇති. එහෙනම් අපි දැන් මෙතනදී
කේන්ද්‍රික ප්‍රවණතාව, අපකිරණය සහ කුටිකතාව කියන ප්‍රධාන මාතෘකා තුන යටතේ තව අනු මාතෘකා කිහිපය ගානේ ඉගෙන ගන්නවා. හරිද? පැහැදිලිද? ඒකෙන් කේන්ද්‍රික ප්‍රවණතාවය යටතේ අපි ඉගෙන ගන්නවා අනු මාතෘකා 4ක්. හරි. මේවා නම් ඔයාලා දන්නවා. මධ්‍යන්‍ය මධ්‍යස්ථය මාතය බරිත මධ්‍යන්‍ය හරිද? ඔන්න ඔය හතර අපි කේන්ද්‍රික ප්‍රවණතාවය යටතේ ඉගෙන ගන්නවා. හරි? කේන්ද්‍රික ප්‍රවණතාවය යටතේ ඔය හතර ඉගෙන ගන්නවා. මොකද මධ්‍යන්‍ය, මධ්‍යස්ථය, මාතය සහ බරිත මධ්‍යන්‍ය. හරිද? බරිත මධ්‍යන්‍ය. මේ හතර ලියාගන්න. සාමාන්‍ය මධ්‍යන්‍ය x bar mu තමයි සංකේත විදිහට භාවිත කරන්නේ. x bar mu මධ්‍යස්ථයේ md capital M simple d තමයි. මාතය capital M simple O. බරිත මධ්‍යන්‍ය සාමාන්‍යයෙන් අපි mu w විදිහට තමයි දාන්නේ. mu w. හරි. mu w බරිත මධ්‍යන්‍ය. ඔය සංකේත ටික තමයි මම පොඩ්ඩක් ඉස්සරහින් දුන්නේ. මධ්‍යන්‍ය සමාන x bar mu විදිහ x bar හෝ mu දෙකකින් ඕන එකක්. මධ්‍යස්ථයේ md මාතයේ mo mu w තමයි බරිත මධ්‍යන්‍ය. පැහැදිලිද? බරිත මධ්‍යන්‍ය mu w. right? ඒකට කේන්ද්‍රික ප්‍රවණතාව අපි මෙන්න මේ ප්‍රධාන මාතෘකා හතර යටතේ ඉගෙන ගන්නවා. දැන් බය වෙන්න එපා. දැන් ඉතින් දැන් මාතෘකා යටතේ තව මාතෘකා, ඒ යටතේ තව මාතෘකා. නෑ මෙතන ඊපස්සේ තව මාතෘකා නෑ. හරි? ඊපස්සේ මධ්‍යන්‍ය ඉගෙන ගත්තා, මධ්‍යස්ථය ඉගෙන ගත්තා, මාතය මොකක්ද කියලා ඉගෙන ගත්තා, බරිත මධ්‍යන්‍ය මොකක්ද කියලා ඉගෙන ගත්තා. ඊට පස්සේ අපකිරණයට ගියා. අපකිරණයේ ප්‍රධාන මාතෘකා දෙක තුනක් තියෙනවා. ඒක ඉගෙන ගත්තා. කුටිකතාවට ගියා. කතාව ඉවරයි. පැහැදිලිද? හරි. ඊළඟ මාතෘකාව මේක මධ්‍යන්‍ය. මීඩියන්. හරි. මධ්‍යන්‍ය අපි මධ්‍යස්ථයේ මීඩියන්, මධ්‍යන්‍ය මීන්. ඉංග්‍රීසි වචන ලියා ගන්න එක මීන්. මේක මීඩියන්. right. ඊළඟ මාතෘකාව මධ්‍යන්‍යය. හරි. right. මධ්‍යන්‍ය. හරි මේවෙන් තමයි ප්‍රශ්නේ ඉන්නේ. දැන් අපි ගණන් වලට යන්න හදන්නේ ටික ටික. හරිද? ටික ටික නෙමෙයි ඊළඟට අපිට ගෙලින්ම ගණන් තියෙන්නේ. හරි මධ්‍යන්‍යයෙන් මාතයෙන් මධ්‍යස්ථයෙන් ගණන් හදන්න තියෙන්නේ. හරි. එතකොට මම හිතනවා මේ වෙනකන් කරපු ටික පැහැදිලි. මොකද්ද? දෙවනි අදියර අපි තුන්වෙනි අදියර පටන් ගත්තේ. තුන්වෙනි අදියර යටතේ ප්‍රධාන මාතෘකා තුනක් තියෙයි කියලා කිව්වා. ඒකේ කේන්ද්‍රික ප්‍රවණතාව අපි ගත්තා ප්‍රධාන මාතෘකාව විදියට. ඒක යටතේ තව මාතෘකා හතරක් තියෙයි කිව්වා. ඒකේ අපි ගත්ත පළවෙනි මාතෘකාව මධ්‍යන්‍ය. ඊළඟට මධ්‍යන්‍ය, මධ්‍යස්ථය සහ මාතය ඉගෙන ගත්තා පස්සේ කතාව ඉවරයි. පැහැදිලිද? හරි. එතකොට මේ වෙද්දී තිබ්බ සෙට් එක මතක තියාගන්න. තියරි සෙට් එක දත් එකතු කිරීමේ විදි පහ. හරි. ඒවා ප්‍රස්ථාරගත කරන්නේ කොහොමද? බහුගත කරන්නේ කොහොමද? ඒවා සීමා පාදල මායින් මේවා මොනවද? ඒ ටික හොඳට ඔළුවේ තියාගන්න. අද මම මෙතනින් නවත්තනවා. මොකද මට ඉතින් පස්සේ මධ්‍යන්නේ ඒවා ටික එක දිගට කරගෙන යන්න ඕන. අපි ඊළඟ දවසේ 4:00ට 5ට පටන් ගන්න උත්සාහයක් දෙමු. මොකද ටිකක් අවස්සෙදී මගේ පොඩක් ලයිට්නින් අවුල් යනවා. එතකොට ඔයාලට පොඩක් පැහැදිලිව පේන ගතිය පොඩ්ඩක් අඩු වෙනවා බෝඩ් එකේ. හරි. ඒක නිසා පොඩක් රෑ වෙනවට වඩා අපි කලින් කරන්න තියෙනවා නම් හොඳයි. ඉතින් කොහෙද ඔයාලට වෙලාවක් නැහැ. ඒ නිසා මට කරන්න දෙයක් නැහැ. මගේ වැඩක් ගන්න නෙමෙයි. ඔයාලා කැමති නම් උදේ 6ට උනත් මට කරන්න පුළුවන්. හරිද? ඔයාලා කැමති නම් මට උදේ පාන්දර කරන එක ඇත්තටම හොඳයි. මොකද ඒකට ඔයාලගේ උල් වලට යනවා මේ දේවල් තියරි වැඩි නිසා මේ අපිට පැහැදිලිව බෝඩ් එකක් පේනවා. right? ඒක නිසා මම මෙතනින් අදට නවත්තනවා. එටත් 5ට හෝ 4:00ට මම වෙලාව දාන්න. කොහොමද හවස තියෙනවා අනිවාර්යෙන්ම. සෙට් වෙමු. මධ්‍යන්‍ය, මධ්‍යස්ථය සහ මාතය මම උගන්වන්න try කරනවා. එතකොට අපිට
ඉතින් ගොඩක් දුරට කතා කරයි මාතේ මධ්‍යන්නේ මධ්‍යස්ථයේ ඇත්තම කරාට පස්සේ කතාව ගොඩක් දුරට ඉවරයි අපේ සංඛ්‍යාව. right? මම හිතනවා තේරුණා කියලා. තේරුණ නැති කට්ටිය අද අහන්න මේකෙන් පස්සේ මම හැමෝටම පැහැදිලිව කියලා දෙනවා. මොකද මෙතන ඉන්න මම කලින් නවත්තන්නත් හේතුව මේ මෙතන ඉන්න පාසලක මීටින් එකක් තියෙනවා කියලා මට කිව්වා. ඉතින් මම ඒ ගැන සලකා බලලා පාසලේ කටයුතු වලට සහයෝගය දක්වමින් අදට මෙතනින් කතාව ඉවර කරන්නම්. එහෙනම් ඔයාලා හොඳට බලා ගන්න. හෙට වෙකි මේ සෙට් එක හොඳට ඔළුවට දාගෙන ඉන්න. මොකද හෙට ඉඳගෙන අර මම කියන නම් ටික මම කියද්දි ඔයාලගේ දේවල් ඔළුවට එන්නේ නැත්තම් හරි. ඔයාලගේ දේවල් ඔළුවට එන්නේ නැත්තම් මේ පාඩම ඉස්සරහට කරන්න වෙන්නේ නැහැ. හරි. ඉස්සරහට කරන්න වෙන්නේ නැහැ. හරිනේ. එහෙනම් අපි අදට මෙතනින් කතාව නවත්තමු. හර්ෂමාන් මල්ලිගේ ප්‍රශ්නට පිළිතුරු මම ඔයාලට මැසේජ් එකක් දාන්නම්. හරි. ඒක කොහොමද වෙන්නේ කියලා. හරි. ලිනුක මල්ලි මගෙන් අහන්න තේරුම් නැති එක මම ඔයාලට කියලා දෙන්නම්. අනිත් පැත්තෙන් අහන්න. එහෙනම් අපි හෙට හම්බ වෙමු. ඔයාලට good luck.